Ay, Boan, para Gamo. Didas dola ha? Olel pepe gan. Fes pepe kella ne din? Hari, balamo. Answer all questions on this paper itself. Hari, siyelum prashna walata me pepe ekema uttara liyannalu. Hari. Test 1. Complete the following dialogue. Sampurna karannalu pahata debasa. Selecting, thoragani mean the most suitable words. Vadatma galapena vachana from the boxes. Boxes rally. Hari. Palaneka avanuen karala tiyenne. The first one is done for you. Hari. Suji saha Rangi kiyana denna athara debasa dialogue ekak thamai tiyenne. Hari. Suji ahana mehema. Where did you go Rangi? Where? Koheda? Did you go? Oya giye Rangi. Oya koheda giye Rangi kiyala ahano. I looked for you. I looked for. Looked for kiyanne mokal theruma? Speak. Look for kiyanne mokal theruma? Danada? Katha karanna? Ahala thiyenada? Look for kiyana? Hoyana. The looked for kiyanne atheetha kale hewwa. I am looking for. Mama hoyamin innawa. Ahala thiyena neda eka? Looked for kiyala yana hewwa. Mama hewwa you. Oyawa uttare mokadda? Everywhere. හැමතැනම මම ඔයාව හැමතැනම හෙව්වා. හරි. ඔයා කොහෙද ගියේ රංගි මම ඔයාව හැමතැනම හෙව්වා කියලා සුජි කියනවා. එතන nowhere එන්න බැරි ඇයි? Everywhere කියන්නේ හැමතැනම. ලියන තේරුම දැන් නැත්තම් everywhere හැමතැනම. Nowhere කියන්නේ කොහෙවත් නැහැ. Nowhere කියන්නේ කොහෙවත් නැහැ. ඇයි nowhere ගැලපෙන්නේ නැත්තේ කියලා හිතන්න ඕන. ඇයි අනිත් උත්තරේ එන්නේ නැත්තේ කියලාත් හිතන්න ඕන. මම ඔයාව හෙව්වා කොහෙවත් නැහැ කියලා කියන්නේ නැහැ නේ. ඒ නිසා ගෙවෙන්න බෑ. හරි. එන උත්තරේ everywhere එක හරි. Rangi kiyenawa dan kohida giye kiyala ahuwane I was mama hitiya right here here kiyanne metana right here hariyatama metana mama hitiye hariyatama metana mama hitiya hariyatama metana all the mokada uttare all the way the all the time the mokada uttare nam kala ahanada what is the answer all the way මොකද උත්තරේ all the way the all the time all the way all the way all the way බලමු අපි හරි මම මේ දෙක වෙනස කියන්නම්කෝ මේ එකම ඔයගලන් ග්‍රැමර් පොත ළඟ තියාගන්න අවශ්‍ය සටහන් තියෙනවා මේකට මම දෙනවා මේකෙන් මේකේ ගොඩක් වැදගත් දේවල් ටිකක් තියෙනවා ඒක සිම්පල් දේවල් ඒ වුණාට ප්‍රශ්න වලට නිතරම එනවා ඒක නිසා ග්‍රැමර් පොත ළඟ තියාගන්න අවශ්‍ය සටහන එකේ තියාගන්න වෙයි. හරි. All the way කියන්නේ කිසියම් දුරක් පුරාවට. දැන් හිතන්න all the way from here to Colombo. ඒ කියන්නේ මෙතන ඉඳන් කොළඹට. ඒ සම්පූර්ණ ගමන් මාර්ගය අදහස් කරනවා. All the way from Colombo to Kandy. කොළඹ ඉඳන් නුවරට සම්පූර්ණ ගමන් මාර්ගය අදහස් කරනවා. All the way කියවම කිසියම් දුරක් අදහස් කරනවා. කියලා ලියාගන්න ඕනේ. ऑल द वे की नहीं किसी हम दुरात अध्यास करना कोहे हरी ना इकता ना किन्हन तवत्ता ना करते वार्ते इन्हें दिल लिया गया अरे उदाहरण में किन्हों ना तो क्या ने दुरात अध्यास करना किसी हम दुरात अध्यास करना अरे किसी हम दुरात अध्यास करना के लिए अगर खेड़ी उदाहरण या ऑल द वे फ्रॉम कोलंबो टू कैंड තර මේකෙන් කොළඹ ඉඳන් නුවරට ඒ සමස්ත දුර අදහස් කරන. ඒ ගමන් මාර්ගය අදහස් කරන. ඕල් ද ටයිම් කිව්වොත් කිසියම් කාලයක් අදහස් කරන. හරි. තර මේ සම්පූර්ණ දුරම අදහස් කරන ඕල් ද වේ. ඕල් ද ටයිම් කිව්වොත් කිසියම් සම්පූර්ණ කාලයක් අදහස් කරනවා. එක වෙලාවක ඉඳන් තවත් වෙලාවක් දක්වා ඒ සම්පූර්ණ කාලයම අදහස් කරනවා. එහෙනම් किसी हम संपूर्ण काल या कदहस कर छोटी देखो ना रिता वाले का है उत्तरे विनाश करने के बाल पार मतलब किसी हम संपूर्ण की नौचित दागा संपूर्ण दुरा कदहस करना एक कोले बिना नोरे टे समस्त गमन मार्ग में कदहस करना एक तरह का मिस नो कर हरे इना ऑल द वे की हुआ किसी हम दुरा कदहस करना ये समस्त दुरे में
all the time කියුවොත් ඒ සමස්ත කාලයම කාල පරිච්ඡේදයේම අදහස් කරනවා. එකයි වෙනස. හරි. එහෙනම් මෙතෙන්ට එන්නවනේ. මම මෙතන තමයි හිටියේ. කිසියම් වෙලාවක ඉඳන් මේ මොහොත දක්වා ඒ සමස්ත කාල පරිච්ඡේදය තුල මම කොහෙවත් ගියේ නැහැ. මම මෙතනමයි හිටියේ. සමස්ත කාල පරිච්ඡේදය තුලම නේ. එහෙනම් all the time. හරි. අයි මම මෙතනනේ හිටියේ. මෙතන හිටියා නම් දුරක් නෑ කියන්නේ එක තැනක ඉඳන් තවත් තැනකට ඩිස්ටන්ස් එකක් නෑ නේ. මෙතනම තමයි හිටියේ සමස්ත වෙලාව පුරාවට. සමස්ත කාලය පුරාවට. එහෙනම් උත්තරේ all the time B තමයි උත්තරේ. හරි. හරි නහරි දාගන්න. වරහන් ඕනේ නෑ B කියලා ලියලා තියනවා නම් හරි. Okay. Next one. ඒ වෙනස තේරුම් ගන්න. වේ කියන්නේ දුරකට, ටයිම් කියන්නේ උතන වෙලාවකට, කාලයකට. හරි. ඊට පස්සේ සුජී කියනවා let's go to the canteen. Let's go. අපි යමු to the canteen. අපි යමු ආපන ශාලාවට. I feel so. I feel. මට දැනෙනවා. So ගොඩක්. මොකද උත්තරේ? Hungryද sleepyද? මෙසි. උත්තරේ? Hungry. Hungry. Sleepy නම් ආපන ශාලාවට යන්නේ නැහනේ. Sleepy කියන්නේ නිදිමතයි, hungry බඩගිනි, simple නේ. එන උත්තරේ A. කැන්ටිනේ යන්නේ බඩගිනි නම්. හරි. මට දැනෙනවා ලොකු බඩගිනියක්. මට ගොඩක් බඩගිනි. රංගි කියන didn't you eat? අනේ දැක්කද? Did not you eat? ඔයා කෑවේ නැද්ද? Didn't you eat? Did තියෙනනම් වාක්‍යයේ verb එක තියන්නේ present tense එකෙන්. Did එකෙන් අතීත වෙලා ඉවරයි. Didn't you eat නෙමෙයි didn't you eat. ඔයා කෑවේ නැද්ද? Your ඔබගේ මොකද්ද? Blank this morning. This morning කියලා දිනවා. Morning නම් ගන්නෙ මොනවද? Breakfast dinnerද? Breakfast. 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 ඔව් එහෙනම් උත්තරේ A. හරි breakfast හෘදේ ආහාරය dinner රාත්‍රී ආහාරය. හරි. ඊට සුජී කියනවා ඔයා උදේ ඔයාගේ breakfast එක ගත්තේ නැද්ද කියලා අහනවා. අද උදේ. This morning කියන්නේ අද උදේ. හරි. ඊට සුජී කියනවා no rangi. No නැහැ. No rangi. නැහැ රංගි I got up මම අවදි වුණා get up කියන්නේ අවදි වෙනවා got up කියන්නේ අවදි වුණා මම අවදි වුණා blank soon කියන්නේ ඉක්මනින් දැනතල යන soon ඉක්මනින් late කියන්නේ පරක්කු වෙලා එහෙනම් මොකද උත්තරේ ඒද බීද number 5 යාට breakfast එක ගන්න බැරි වුණා සාමාන්‍ය ඕගලන්ට උදේට ඉස්කෝලේ යනකොට breakfast එක ගන්න බැරි වෙන්නේ පරක් වෙලා හැරුණොත්ද ඉක්මනින් හැරුණොත්ද වේලාසනින් හැරුණොත්ද පරක් වෙලා හැරුණොත් නේ ඒකෙනුත් ගන්න පුළුවන් එහෙනම් ලේට් කියලා B කියලා මේ උත්තරේ තවත් තහවුරු වෙනවා ඊළඟ වාක්‍යයක් කියවුවහම හරි I had to run had to කියන්නේ සිද්ධ වුණා has to have to කියන්නේ සිද්ධ වෙනවා had to කියන්නේ සිද්ධ වුණා මට දුවන්න සිද්ධ වුණා I had to run to catch අල්ලන්නට the bus bus එක මට bus එක අල්ලන්න දුවන්න සිද්ධ වුණා හරි බලන්න දෙවෙනි ක්‍රියාව කියන්නේ to එක catch එහෙම තමයි දැන් had to run කියන්නේ පළවෙනි ක්‍රියාව අමතර දේවල් ඉගෙන ගන්න මේකෙන් had to run කියන්නේ දුවන්න ඕන එක පළවෙනි ක්‍රියාව දෙවෙනි ක්‍රියාව නිතරම දාන්නේ to එකත් එක්ක infinitive to catch to එකත් එක්ක present tense එකේ verb එකනේ දෙවෙනි ක්‍රියාව බොහෝ විට දාන්නේ to plus infinitive ඉතාල වැදගත් ඒක අනිවාර්ය නීතියක් නෙමෙයි 90ක් අවස්ථාවලදී දෙවෙනි ක්‍රියාව දාන්නේ 2 එකත් එක්ක ඉන්ෆිනිටි. හරි. මට දුවන්න සිද්ධ වුණා to catch අල්ල ගන්නට බස් එක. මට බස් එක අල්ලන්න දුවන්න සිද්ධ වුණා. හරි. එතකොට මෙතන උත්තරේ නැහැරංගි I got up late. මම පරක් වෙලා තමයි හැරුණේ. ඒක නිසා මට බස් එක අල්ල ගන්න දුවන්න සිද්ධ වුණා. එතන රංගි කියනවා all right. හරි. Let's go. අපි යමු. ගිහිල්ලා මොකද කරන්නේ? And eat. මොකද උත්තරේ? ඒද බීද? ඒද බීද? Number 5. Late නේ බී. Number 6. මොකද උත්තරේ? අපි ගිහිල්ලා කමු. Anything ද something ද? Something ද anything ද? Go. Yeah. මොකද ලියුවේ? What is the answer? Something. Hi, uttare hari. Something. Ai aave uttare. Uttare na hari. Something thama. Hetu kiyanna puluwan. Ai anything wenna natte. Hari, mataka thiya ganna. Something kiyanne metana
කිසියම් දෙයක් මොනවා හරි හරියට මොන දෙයක්ද කියලා දන්නේ කිසියම් දෙයක් හැබැයි මොන දෙයක්ද කියලා නිශ්චිත නැහැ ස්පෙસિෆික් නැහැ කිසියම් දෙයක් මොනවා හරි දෙයක් හරි කිසියම් දෙයක් හරි එනිතින් කියන්නේ ඒකම තමයි කිසියම් දෙයක් තමයි නැත්නම් මොකුත් කියන එක තියෙනවා එනිතින් වල වෙනසක් තියෙනවා මේ දෙකේ සම්තිං දාන්නේ පොසිටිව් වාක්‍ය වලට එනිතින් දාන්නේ නෙගටිව් වාක්‍ය වලටයි ප්‍රශ්න වලටයි හරි ඒකයි වෙනස මගේ නෝට් එක දෙන්නම් හරි එහෙනම් එන්නවනේ අපි ගිහිල්ලා මොනවා හරි කමු මේක පොසිටිව් වාක්‍යයක් අපි ගිහිල්ලා මොනවා හරි කමු කියන්නේ නෙගටිව් වාක්‍යයක් නෙමෙයිනේ not නැහැ ඊට පස්සේ මේක ප්‍රශ්නයක ස්වරූපයක් නැහැ එහෙනම් පොසිටිව් වාක්‍යයක් එහෙනම් something තමයි එන්නේ හරි අපි ගිහිල්ලා මොනවා හරි කමු let's go and eat something something කියන්නේ මෙතන මොනවා හරි කිසියම් දෙයක් something කියන්නේ කිසියම් දෙයක් එතන සුජි කියනවා okay රංගි හරි රංගි let's go අපි යමු හරි නඩ දෙන්න ग्राम पद गाने मैं नोटिका देना है हर लिया गाने The difference when us come between some and any කියලා දාගන්නකො some සහ any අතර වෙනස්කම් දැන් අතර ඔය දැනුම පදනම් කරගෙන තවත් ප්‍රශ්න එන්න පුළුවන් ඉස්සරහට හරි එහෙම ඇවිල්ලා තිනවා කලින් හරි මම ලේසි දැනගින් පටන් ගන්නම් මට ඉන්නවා යාළුවෝ කිහිප දෙනෙක් කොහොමද කියන්නේ මට ඉන්නවා යාළුවෝ කිහිප දෙනෙක් කොහොමද කියන්නේ මට ඉන්නවා I have I have කිහිප දෙනෙක් සමහරක් some friends I have some friends මට ඉන්නවා කිහිප දෙනෙක් යාළුවෝ යාළුවෝ කිහිප දෙනෙක් I have some friends මට යාළුවෝ එක්කෙනෙක්වත් නැහැ ඉන්නවා නම් I have මට නැත්නම් I don't have නැත්නම් I do not have I haven't කියන එක වැරදි යා I haven't got වෙන්න ඕනේ එහෙමනම් I have not got I haven't කියන එක වැරදි I haven't got කියන එක හරි ප්‍රශ්නයක් නෑ present perfect යන්න පුළුවන් I have got I haven't got ඒකත් හරි හරි ඔන්න ලියගන්න have වෙනුවට ආදේශ කරන්න පුළුවන් have got කියන එක නැත්නම් have not got haven't got ඒ තවත් ක්‍රමයක් ක්‍රම දෙකම හරි මේක present perfect I have some friends කියන්නේ මට ඉන්නවා යාළුවෝ කිහිප දෙනෙක් මට යාළුවෝ එක්කෙනෙක්වත් නැත්නම් ඔයා මතක තියාගන්න some එක any කරන්න ඕන මොකද මේක negative වාක්‍යයක් I don't have any friends මට යාළුවෝ එක්කෙනෙක්වත් නැහැ මේ කිහිප දෙනෙක් ඉන්නවා මේ එක්කෙනෙක්වත් නැහැ එක්කෙනෙක්වත් කියන දේ නෝ මේකේ තියෙනවා කිසිවෙක්වත් හරි ඔන්න positive වාක්‍යයක් නම් some negative වාක්‍යයක් නම් any ඒක මේ any වෙනවා හරි පැහැදිලි හරි ඊළඟට මට යාළුවෙක් කෙනෙක්වත් ඉන්නවද කියලා මම මගෙන් අහන්නේ නැහනේ එහෙනම් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා ඔයාට යාළුවෙක් කෙනෙක්වත් ඉන්නවද කියලා අහන්නේ එහෙනම් ඔයාට ඉන්නවද do you have එක්කෙනෙක්වත් any යාළුවෝ friends do you have any friends do you have some friends නෙමෙයි ඇයි ඒ ප්‍රශ්නයක් නම් සම් දාන්න බෑ නෙගටිව් නම් සම් දාන්න බෑ පොසිටිව් එකේ සම් එක නෙගටිව් වලදී ප්‍රශ්න වලදී එනි වෙනවා do you have any friends question form negative ඔයාට යාළුවෙක් එක්කෙනෙක්වත් නැද්ද හරි මේ එක්කෙනෙක්වත් ඉන්නවද කිසිවෙක්වත් නැත එක්කෙනෙක්වත් ඉන්නවද ඔයාට යාළුවෙක් එක්කෙනෙක්වත් ඉන්නවද do you have any friends එක්කෙනෙක්වත් නැද්ද don't you have any friends හරි ඔන්න මෙතන have you got මෙතන haven't you got මේ ක්‍රමයට යනවා හරි පල්ලිය
तो सिलेबस है केलिम में केल देने के लिए ना है हरी क्या नाटे पेपर से ले लेते हैं फिनिश्ड हरी हरी नहीं दे हविष्य हरी दे यस सर पूर्ण यस सर यस सर दुलमाती हर दे हर बाला मेरे बाहरी तरह तावत तावस्ता एनीथिंग समथिंग के विनाश काम है हर वह छोटी प्रश्न की प्यार देना मेरे वाला आंसर कराने बाला ना I don't have Can I do not have kid? Blank to eat. Hari. Uttar dana mama anything saha something. Uttar dana tagga. हर प्रश्न बाहर देना वा एक एम टी बनाया नंबर टू देयर आर समथिंग something there it is okay blank in this room me kamare making a noise sadhyak ena mok hari deyak thiyena me room eke what is it e mokadda नंबर थ्री एक मिनट उत्तर दिया ना देयर्स नथिंग नथिंग द समथिंग द अरे एक वाक्य याना वचन होगा छोटी वेनस आई थी wrong with you you are perfectly healthy number 4 Do you have blank nothing everything you need for the trip? हर एक मिनट उत्तर दीदा तब एक अक्तूबर में डेढ़ मार्ची फिनिश किया था ना
finished හරි බලමු පළවෙනි ගත්තොත් I don't have මගේ ළඟ නැහැ I don't have මගේ ළඟ නැහැ මොකද උත්තරේ something ද anything ද negative වාක්‍යයක් එහෙනම් මොකද තීරයක any තමයි දාන්නේ I don't have anything මගේ ළඟ කිසි දෙයක් නැහැ කන්න මගේ ළඟ කන්න මොකුත් නැහැ කිසි දෙයක් නැහැ I don't have anything to eat I have something to eat. I have give us something to eat. ඒ කියන්නේ මගේ ළඟ මොනව හරි දෙයක් තියෙනවා කන්න. හරි. Negative නම් anything. Positive නම් something. Number 2. There is කියන්නේ තියෙනවා. පද උත්තරේ. Positive වාක්‍යයක් එනම් something. හරි එහෙම දැම්මට පස්සේ පොඩක් තේරුමක් ගැලපෙනවද කියලා බලන්න. There is කියන්නේ තියෙනවා. There is කියන එක තමයි there is. There's තියෙනවා something කිසියම් දෙයක් there's anything ගැලපෙන්නේ නැහැ මොකද මේක positive වාක්‍ය කිසියම් දෙයක් තියෙනවා there's something in this room මේ කාමරේ කිසියම් දෙයක් තියෙනවා හරියට මොකද්ද කියලා sure නෑ making a noise ශබ්දයක් ඇති කරන what is it ඒ මොකද්ද number 3 there's තියෙනවා මොකද උත්තරේ something ද nothing ද මේ වාක්‍ය පොඩ්ඩක් කියවන්න ඕන you are perfectly healthy perfectly නැත්නම් perfectly කියලා කියනවා මේක ඔයා සම්පූර්ණයෙන්ම නැත්නම් 100%ක්ම සෞඛ්‍ය සම්පන්නයි ඔයා හොඳින්ම සෞඛ්‍ය සම්පන්නයි ඔයා හොඳටම සෞඛ්‍ය සම්පන්නයි එහෙනම් wrong with you කියන්නේ කිසි ප්‍රශ්නයක් හරි ප්‍රශ්නයක් කියන එක නැත්නම් ලෙඩක් අසනීපයක් ප්‍රශ්නයක් මේක එහෙනම් there's nothing wrong with you nothing කියන්නේ කිසි දෙයක් නැහැ something කියන්නේ කිසියම් දෙයක් තියෙනවා there's something wrong with you කියනත් පුළුවන් प्रश्नो There's nothing wrong with you. Can you ask any question? Nah. Number 4. Do you have? Oya langa tiyena wada? Mokad uttare? Nothing da everything da. Hari mata uttare kiya? What is the answer? Kemathi ekken kiya? Hari amaru ne katha karaganna. Yalu hatara denek inne. Ena kattiyak ne. Grade 8 7 एवल हदर कथा करना है एवरीथिंग एवरीथिंग वेरी गुड एवरीथिंग डू यू हैव एवरीथिंग डू यू हैव केन वाला තියනවා ද एवरीथिंग සෑම දෙයක්ම यू नीड ඔබට අවශ්‍ය for the trip trip එක සඳහා trip එක සඳහා අවශ්‍ය කරන සෑම දෙයක්ම වළඟ තියනවා ද කියලා අහන්න डू यू हैव नथिंग කියන්නේ වළඟ කිසි දෙයක් නැද්ද ඒ ගැලපෙන්නේ නැහැ නේද මෙතෙන්ට Do you have nothing කියලා තහන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ මෙතෙන්ට ගැලපෙන්නේ නැහැ කිසි දෙයක් නැද්ද ට්‍රිප් එකට අවශ්‍ය ගැලපෙන්නේ නැහැ හරි ට්‍රිප් එකට අවශ්‍ය කරන සෑම දෙයක්ම ළඟ තියෙනවා දෙකයි තේරුම් හරි අන්තිම එක දැන් මේවා නිකන් මොඩල් ක්වෙස්චන්ස් වගේ තමයි ආ මේ වගේ ප්‍රශ්න එන්න පුළුවන් The doctors, Vaidyavaru, did kala that everything, and that something, everything kiyane hama deema, something kiyane kisiyam deyak. Hi.
They could. ඔවුන්ට පුළුවන්. පුළුවන් වෙච්ච අතීතේ. අතීතේ පුළුවන් වෙච්ච. But it wasn't enough. නමුත් ඒක ප්‍රමාණවත් උනේ නැහැ. was enough කියන්නේ ප්‍රමාණවත් උනා wasn't enough කියන්නේ ප්‍රමාණවත් උනේ නැහැ ප්‍රමාණවත් උනේ නැහැ ඔකේ මොකද උත්තරේ කියන උත්තරේ What is the answer? Everything. Everything, ne? Vaidyavaru kala hemadeema. Ounta puluwang echa hemadeema doctors la kala. Namuth rogiyawa beraganna beri una. Eka meke theruwa. But namuth it wasn't enough. Eka pramanawath unne. Hari. Hari doctors la ledawa beraganna puluwang hemadeema kala. Hemadeema kiyanne ena everything. There is space now. There is space there. හරි ඊට අමතරව මම කරු දෙකක් දාලා වෙනම වාක්‍ය දෙයක් දෙන්නම් මේකෙන් ඉවරයි යා හරි මේක පොඩ්ඩක් ලියන්න විතර පාවිච්චි කරගන්න I will eat something මම මොන හරි දෙයක් කන්න did you eat anything ඔයා මොන හරි දෙයක් කෑවද තව මොකක් කෑවද did you eat something කියලා අහන්න බෑ ප්‍රශ්නයක් නිසා पॉजिटिव ना समथिंग प्रश्न आखना प्रश्न आखना एनीथिंग इवागे मैं नेगेटिव ना एट एनीथिंग आई डिडंट ईट एनीथिंग मम क्या वेना है आई डिड नॉट ईट आई डिडंट ईट एनीथिंग अरे मम्मी को कहती है तुम मेरा शॉर्ट फॉर्म्स मगर मेरा अरे डायलॉग्स से लगे यहाँ ना निसा तथा वो लोग शॉर्ट फॉर्म्स दाने पा रचना है मिली आदि अरे रचना ඊට පස්සේ letters ඒවට short forms දාන්න එපා. හැබැයි dialogues ලියද්දී එහෙම දාන්න පුළුවන්. දෙබස් වලට. මොකද මේ spoken english. හැබැයි අද dialogues වල වගේ එන නිසා තමයි මම මෙහෙම short forms ගත්තේ. නැත්නම් did not කියලාම යන්න. Okay. හරි. එන question number 2, test 2. S2 එකට එන්න select තෝරන්න the correct phrase නිවැරදි වචන කාණ්ඩය from the box box එකකින් and complete සම්පූර්ණ කරන්න the notices notice ටික සම්පූර්ණ කරන්න තියෙනවා හරි the first one is done for you පළවෙනි එක ඔයා වෙනුවෙන් කරලා තියෙනවා one is done passive voice කිසියම් කෙනෙක් විසින් කරලා තියෙනවා සිංහරාජ rain forest සිංහරාජ වැසි වනාන්තරය හරි ඒක නමක් නේ ඒ නිසා S capital R capital F capital ඔක්කොම capital මුල් අකුරු our heritage heritage කියන්නේ මොකද්ද අපගේ heritage මොකද්ද heritage කියන්නේ මොකද්ද දන්නේ නැද්ද ඒකවත් දන්නේ නැද්ද උරුමය हेरिटेज यानी उरुमे अपेगे उरुमे हरि एतोडे एकड गैलपेन वचन कांडे तमाई हरि मोकद फ्रेज केन वचन कांडे उत्तर दीला तीनवा बी बी केले दाला तीनवा हरि लेटर एक तमाई दान्न ओन लीव ओनली योर फुटप्रिंट्स लीव केने दाला एन्न एमेतन पिटत वेनवा हरदा यनवा ए तेरुनुत तीनवा पिटत वेनवा मेतन नन दाला एन्न ओनली वितराक පමණක් your ඔබගේ footprints පාසටහන් ඔබගේ පාසටහන් පමණක් දාලා එන්නලු සිංහරාජ ගිහම හරි පොලිතින් ප්ලාස්ටික් මොකුත් දාලා එන්න බෑ පාසටහන් පමණක් ඉතිරි කරලා එන්නලු එකයි මේ කියන්නේ හැබැයි මොකුත් දෙන්නත් එහෙන් අරගෙන එන්නත් එපා හරි සත්තුම ඊට පස්සේ පැලෑටි මොකුත් දෙන්නත් එපා මතකයන් පමණක් රගෙන එන්න හරි
එනම් B තමයි උත්තරේ. ඊට පස්සේ කියනවා මහවැලි. Our life blood. අපගේ ජීවන රුධිරය. අපගේ ජීවන රුධිරය. ඇයි මහවැලි ගඟේ වතුරෙන් ගොඩක් කෘෂිකර්මාන්තය ආශ්‍රිතව වැඩ කරනවා. ඒ වගේම ජල විදුලිය නිපදවනවා. ඒක නිසා අපගේ ජීවන රුධිරය ලු එතරම් වැදගත්. ඉතා වැදගත් දෙයකට කියනවා our life blood කියලා. අපගේ ජීවන රුධිරය. හරි. එතකොට ඒකට උත්තරේ මොකද්ද? What is the answer? Letter A කියන්නේ? Letter? Letter එක මොකද්ද? උත්තරේ? කළ නැද්ද මේවා? කළනේ තියෙන්නේ. What is the answer? උත්තරේ මොකද්ද? Number two, what is the answer? D, ne? Arna hardaya. Hari. Mahavali ki ani gaga kine? Iti me mukut teri nati ho na? River ki ani teri ho na? Hari. Mahavali ki ani river ki ala danna? River ki ani ganga ki ala danna? River valte uttare teri ho na? Hari ne? Hari. E ona ma kisi dia uttare ne kine kruna? Uttare ho aga ne pulva. Hari kohe river ti ani? D. Keep the river clean. The river කියන්නේ ගඟ keep clean කියන්නේ පිරිසිදු keep කියන්නේ තියන්න එහෙනම් keep clean කියන්නේ පිරිසිදුව තියන්න keep clean තමයි verb එක ක්‍රියාපදය keep clean කිසියම් දෙයක් පිරිසිදුව තියන්න නම් keep clean කියලා කියනවා keep your room clean ඔයාගේ කාමරය පිරිසිදුව තියන්න දැන් keep clean කියන එක දෙපැත්තට දාන්න එකට ගන්න keep clean පිරිසිදුව තියන්න මොකද්ද your room ඔයාගේ කාමරය මෙතන නම් the river එහෙම තියන්න ඕන දෙය මැද්දට දාන්න. මෙන්න verb එක. මේ දෙක එකතු වුණා verb එක. ඔතන clean කියන්නේ adjective එකක්. නාම විශේෂණයක්. ඒක verb එකක් නෙමෙයි. Keep දාලා verb එකක් කරනවා. හරි. ගඟ පිරිසිදුව තියන්න. ඔතන ඒක තමයි උත්තරේ. D හරි. යාල sanctuary. යාල අභය භූමිය. යාල අභය භූමිය. blank reduce අඩු කරන්න ස්පීඩ් වේගය now then then වේගය අඩු කරන්න හරි රිඩියුස් කියන්නේ අඩු කරන්න එහෙනම් මොකක්ද වෙන්න පුළුවා do not pick flowers මල් කඩන්න එපා ගැලපෙන්නේ do not disturb ගැලපෙන්නේ swimming is not safe ගැලපෙන්නේ එහෙනම් elephant යාළ නම් අලි හරි යාළ නම් elephants කිසි දෙයක් තේරෙන්නේ නැති වුණාට ඒකිනුත් හොයන්න පුළුවන් උත්තරේ නේ ඒ කියන්නේ ඔයගලන් නෙමෙයි මම මේ කියන්නේ කිසි දෙයක් තේරෙන්නේ නැති කෙනෙක්ට. එලිෆන්ට්. හරි. පොඩි ළමයටත් පුළුවන්. එලිෆන්ට් ක්‍රොසින්. අලි ක්‍රොස් කරනවා. හරහා යනවා. හරි පාර හරහා යනවා. ahead ඉදිරියෙන්. ahead කියන්නේ ඉදිරියෙන්. අලි ඉදිරියෙන් පාර හරහා යනවා. පාර මාරු වෙනවා. ක්‍රොස් කරනවා. එහෙනම් උත්තරේ E. හරි. යාල සැන්චුවරි. අලි පාර හරහා යනවා. ඒ නිසා වේගය දැන් අඩු කරන්න කියලා කියන වාහනවල. पब्लिक लाइब्री महाजन पुस्तकालय महाजन पुस्तकालय स्विच ऑफ मोबाइल फोन्स ऑफ करा क्रिया विरहित करा जंगम दुरकथन मुखद उत्तरे पुस्तकालय डू नॉट डिस्टर्ब बाधा करा अवहिर करा हेना उत्तरे सी नंबर फोर सी Number three, E. Hari. Hari. Do not disturb. Avahira karanne pa. Jangama durakathana kriya virahita karanne. Sadde hena ban. Ilayaka. The sea is deep. Muhuda gamburui. The sea muhuda is venawa deep gamburu. Gamburu venawa. Here, metana. Metana muhuda gamburui. Beware of. Beware of kiyanne mokal therum. Beware of dannawada. Beware of පරිස්සම් වෙන්න ලියන පරිස්සම් වෙන්න big waves ලොකු රළ හරි කතරොන්චිල්ලා වගේ ලොකු රළ වලින් පරිස්සම් වෙන්නලු මුහුද ගැඹුරුයි ලොකු රළ වලින් පරිස්සම් වෙන්න හද උත්තරේ එහෙනම් පිහිනන්න බෑනේ දැන් මුහුද swimming ඕනකෙන්ට තෝරන්න පුළුවන් ගැලපෙන වචන swimming මුහුදත් එක්ක
අරණිතිය ගැලපෙන්නේ නැහැ නේ මෙතන. ෆ්ලවර්ස් ගැලපෙන්නේ නැහැ, අලි ගැලපෙන්නේ නැහැ මොහොතේ. රිව මෙතෙන්ට ගැලපෙන්නේ නැහැ. මොහොත කියන්නේ ගඟ පිරිසිදු තියන කියන ගැලපෙන්නේ නැහැ. හරි. Swimming is not safe. Swimming කියන්නේ පිහිනීම එක ජරන්ඩ් එකක්. Swimming පිහිනීම එක නාම පදයක්. Swim verb එකක්, swimming පිහිනීම ජරන්ඩ් එකක් නාම පදයක්. පිහිනීම is කියන්නේ වෙනවා, safe කියන්නේ ආරක්ෂිත. හරි. Is not safe කියන්නේ ආරක්ෂිත වෙන්නේ නැහැ. Is safe ආරක්ෂිත වෙනවා. Is not safe කියන්නේ පිහිනීම ආරක්ෂිත වන්නේ නැහැ. එහෙනම් F තමයි number 5 වලට උත්තරේ. Number 6. Central Park මධ්‍යම උද්‍යානය. හරි. Park එකක්. Blank. They look prettier. Look කියන්නේ පේන්න තියෙනවා. Pretty කියන්නේ ලස්සන, prettier කියන්නේ වඩා ලස්සන comparative. හරි. They කියන්නේ මෙතන ඒවා. ඒවා වඩා ලස්සනට පේන්න තියෙනවා. They කියන්නේ ඒවා වඩා ලස්සනට පේන්න තියෙනවා. On trees, ගස් මත, ගස් වල තියෙනකොට. හරි. මොනවද ගස් වල තියෙනකොට වඩාත් ලස්සනට පේන්න තියෙන්නේ? අපිට ඉතුරු වෙච්ච උත්තරේ A. Park එකක් නම් මල් තියෙනවා. හරි. එහෙමත් ගලපන්න පුළුවන් ඕන පොඩි ළමෙට. Do not pick flowers. හරි. Do not pick flowers. මල් කඩන්න එපා. මල් නෙලන්න එපා. එහෙනම් A. හරි. ප්‍රශ්න නම්බර් 3. ලකුණු ගන්න දාගන්න. කළනේ තියෙන්නේ. දැන් 10න් 10ක් ඇති. Test 3. Read the description. කියවන්න විස්තරේ about Mr. Siripala. Mr. Siripala ගැන. Siripala මහතා ගැන. And write. ලියන්න. A similar description. සමාන විස්තරයක්. About Miss Rani. හරි. Miss Rani ගැන. හරි. Use the information. පාවිච්චි කරන්න තොරතුරු. තන information කියන්නේ තොරතුරු කියන එක. හරි. බහුවචන. බහුවචනෙත් information මනේ. S දාන්නේ. පාවිච්චි කරන්න තොරතුරු given d ඇති එහෙනම් d ඇති තොරතුරු පාවිච්චි කරන්න මොකේ දීලා තියෙනද in the table වගුවේ d ඇති table වගුව වගුවේ d ඇති තොරතුරු පාවිච්චි කරන්න write 5 sentences ලියන්නලු වාක්‍ය පහක් හරි මිස්ටර් සිරිපාල ගැන table එක බලන්න name නම මිස්ටර් සිරිපාල job එක clerk clerk කියන්නේ කවුද clerk තේරුම What is the meaning? ඔගොල්ලෝ කතා කරලා ක්ලාස් එක ලයිව් වෙනවා. ෆිසිකල් ක්ලාස් එකක් වගේ තමයි. ක්ලාක් කියන්නේ කවුද? ලිපිකරු. දැන් නැතලිය ලිපිකරු. Work place. එයා කොහෙද වැඩ කරන්නේ? Office in Boralle. Boralle කාර්යාලයක. Boralle කාර්යාලයක. බලන්න ප්‍රධාන නගරයකට පෙර in කියලා දානවනේ. Boralle proper noun be capital. Hometown. උපන් නගරය හරි නැත්නම් එයා පොඩි කාලේ හැදී වැඩුණු නගරය මොකද්ද ගම්පහ හරි වැඩ කරන්නේ බොරැල්ලේ එයාගේ උපන් නගරයේ ගම්පහ ට්‍රාන්ස්පෝර්ට් කොහොමද එහෙනම් ගම්පහ ඉඳන් බොරැල්ලට එන්නේ ට්‍රේන් එකකින් ට්‍රාන්ස්පෝර්ට් කියන්නේ ප්‍රවාහනය ප්‍රවාහනය එයා කොහොමද ගමන් කරන්නේ ට්‍රේන් එකකින් කොච්චියෙන් වර්කින් අවර්ස් වැඩ කරන පැය ගණන් බලන්න අවර්ස් කියන නවුන් එකක් ඔතන වර්කින් කියන්නේ මොකද්ද? ඇජෙක්ටිව් එකක්. වැඩ කරන පැය ගණන්. දැකන වර්කින් කියන එක ing form එක ඔතෙන්දි නාම විශේෂණයක් වෙලා. reading book කියවන පොත reading කියන ඇජෙක්ටිව් එකක්. writing book ලියන පොත එතෙන්දි writing කියන්නේ verb එකක් නෙමෙයි ඇජෙක්ටිව් එකක්. මේ වගේ තමයි මෙතනත්. working hours වැඩ කරන පැය ගණන්. hours කියන නවුන් එකක් නාම පදයක්. working කියන්නේ ඒ නාම පදේ විස්තර කරන නිසා නාම විශේෂණයක්. දවන ඇජෙක්ටිව් කියලා ADJ වැඩ කරන පැය ගණන් පෙරවරු 9 සිට පස්වරු 5 දක්වා වැඩ කරනවා interests ඒ කියන්නේ මෙයා කැමැත්තක් දක්වන දේවල් කැමැත්තක් දක්වන දේවල් මොනවටද කැමැත්තක් දක්වන්නේ traveling ගමන් කිරීමට සංචාරය කිරීමට සංචාරය කිරීමට ඒ වගේම meeting people මිනිස්සුන්ව මුණ ගැසීම හරි දැන් ට්‍රැවල් කිව්ව සංචාරය කරනවා ගමන් කරනවා නැහැනේ අපිට කියන්න ඕන අපි සිංහලෙන් ලියවනම් කොහොමද ලියන්නේ සංචාරය කිරීම කියලානේ ඒ කියන්නේ නාම පදයක් කරලානේ ආ ඒක තමයි මේ ing දාලා තියෙන්නේ
දැක්කන ing දෙම මෙතෙන්දි නාම පදයක් working අවස්ථන යා adjective එක හරි traveling කියන්නේ සංචාරය කිරීමේකට ඒක නාම පදයක් gerund එකක් කියලාත් කියනවා noun එකක් කියලා දාගන්න traveling n කියලා දාගන්න meeting people මිනිස්සු මුණ ගැසීම එතනත් ඒක noun එකක් අමතර දේවල් ඉගෙන ගන්නවා හරි ඒ සම්බන්ධයෙන් එතකොට දීලා තියෙනවා පැරග්‍රාෆය ලියලා තිනවා හරියක් මිස් රාණි ගැන පොඩ ඩීටේල්ස් ටික බලලා ඉමු මිස් රාණි ටීචර් කෙනෙක් ගුරුවරියක් වර්ක් ප්ලේස් වැඩ කරන්නේ වැඩ කරන ස්ථානයේ ස්කූල් ඉන් කැන්ඩි නුවර ස්කෝල් එක පාසලක එයාගේ හෝම් ටවුන් එක උපන් නගරය හැටන් ට්‍රාන්ස්පෝර්ට් කොහොමද ගමන් කරන්නේ බස් එකෙන් වර්කින් අවර්ස් 7 AM to 1:30 PM එකයි 30ට ස්කෝල් ඉවරයිනේ හරි ටියුෂන් කරන්න නැතුව ඇති interest කැමැත්තක් දක්වන දේවල් helping උදව් කිරීම නැත්නම් එතන help කියන්නේ උදව් කරනවා helping කියන්නේ උදව් කිරීම මේවා practically use කරලා තියෙන තැන් බලන්න gerund එකක් උදව් කිරීම her pupils ඇගේ ශිෂ්‍යයන්ට pupils students ශිෂ්‍යයෝ ඇගේ ශිෂ්‍යයන්ට උදව් කිරීම තමයි යා කැමැත්තක් දක්වන දේ හරි දැන් මිස්ටර් සිරිපාල ගැන මේ දත්ත ප්‍රයෝජනෙට අරගෙන paragraph එකක් ලියලා තියෙනවා Mr. Siripala is a clerk. දැන් මම මේක කියෙව්වා නම් ඉතම සිම්පල් නෙමෙයි වාක්‍ය හදන්නේ හය වසරේ වැඩක්. Mr. Siripala is a clerk. Mr. Siripala is වෙනවා a clerk. ලිපිකරුවෙක් වෙනවා. හරි. ලිපිකරුව විස්තර කරනවා who දාලා. Who කියන relative pronoun එකෙන් අර clerkව විස්තර කරනවා. මොන clerkද කියලා who දාලා එයා විස්තර කරනවා. Who works වැඩ කරන clerk ඒක වචන එකයි work එකට SR clerk කියන noun එක තමයි විස්තර කරන්නේ. ඒ noun එක singular. ඒකයි work එකට SR. works වැඩ කරන in an office. office එකක කාර්යාලයක කොහෙද? in Borel. Borelle. හරි. Borel කියන්නේ Borel නම් Borelම තමයි. in Borel කිව්වොත් Borelle. හරි. Mr. Siripala clerk කෙනෙක් වෙනවලු මොන clerkද? Borelle office එකක වැඩ කරන clerk කෙනෙක්. හරි. who works in an office in Borel කියන එක relative clause එක. ඒවා මතකයි නම් ඇසර හරි මිස්ටර් සිරිපාල බොරැල්ලේ ඔෆිස් එකේ වැඩ කරන ක්ලාක් කෙනෙක්. ලිපිකරුවෙක්ලු. ඊට පස්සේ කියනවා හරි දැන් එහෙනම් ඔය විදිහටම හදමු අර ඒ වාක්‍යෙම කියන් එහෙනම්. උත්තර ලියන්නේ තියෙන්නේ. කාටද කියන්න පුළුවන් මොකද උත්තරේ පළවෙනි උත්තරේ. මිස් රාණි ගැන. පරිසි ආන්සර්. කොහොමද එන්නව? මිස් රාණි ලියන්න නැත්නම් ලියගන්න ලියලා තියනවනම් හරි දාගන්න. is වෙනවා එයාව හඳුන්වන්නේ is කියන be verb එක දානවා is a teacher be verbs කියන වෙනම ඉතම රසවත් පාඩමක් තියෙනවා මමයි මාව highlight කරනවා නෙමෙයි ඒක campus එක lecture කෙනෙක් දැකලා professor කෙනෙක් දැකලා ඒක appreciate කළා ඒ පාඩම කරලා දෙන්නම් ඕන YouTube channel එකේ තියෙනවා බලන්න be verbs කියලා ගිය අවුරුදු 11 වසරේ කරපු පාඩම තියෙනවා Miss Rani is a teacher. Miss Rani ගුරුවරියක් වෙනවා. දැන් බලන්න ඉස්සෙල් එකත් එක්ක compare කරන්න. Mr. Siripala is a clerk. ආ ඒකම Miss Rani is a clerk කියන එක teacher කළා ඇච්චර. ඒ වාක්‍යෙම copy කළා. හරි Mr. Siripala is a clerk කියලා තියෙනවා. ඒකම Miss Rani is a teacher. clerk කියන එක teacher කළා. Miss Rani වෙනවා is කියන්නේ වෙනවා. කවුද ගුරුවරියක්? ගුරුවරියක් වෙනවා. හරි. අරයා විස්තර කරනවා who works කියලා. එහෙනම් මෙයාත් ඒක වචන who works ම තමයි. teacher විස්තර කරනවා දැන් teacher විස්තර කරනවා who කියන relative pronoun එකේ මේ නාම පදේ විස්තර කරනවා එයා ඒකවචන නිසා මේ නාම පදේ ඒකවචන එහෙනම් verb එකට s එනවා simple present who works වැඩ කරන කොහෙද දැන් අතන බලන්න in an office හොඳට copy කරන්න in an office දැන් office කියලා දානවද නැහැ office එක නෙවෙයි තියෙන්නේ බලන්න workplace එක තියෙනවා school එහෙනම් in a school කොහෙද in candy Miss Rani teacher කෙනෙක් වෙනවලු මොන teacherද teacher විස්තර කරනවා who works in a school in candy කියන relative clause එකේ මෙන්න relative pronoun එක එකෙන් පටන් අත්තු මේ වචන කාණ්ඩයට මේ වාක්‍ය කාණ්ඩයට කියනවා relative clause එක කියලා එකේ මේ teacher ගැන අමතර තොරතුරක් දෙනවා හරි ඒ වාක්‍ය හරිනේ එහෙනම් හරි අපි දැන් දෙවෙනි වාක්‍යයට
හරි ලියලානේ තියෙන්නේ හරි ඊට පස්සේ බලන්න his hometown ඔහුගේ උපන් නගරය is වෙනවා ගම්පහ ඔහුගේ උපන් නගරය ගම්පහ වෙනවා හරි ඊට මෙතන කොහමද ඉන්නවද මට කියන්න මොකද උත්තරේ දෙවෙනි වාක්‍යය her hometown is Hatton yeah very good her hometown is Hatton his කියන බෑ his එක her කරනවා ඇගේ සිහිය තියෙන්නත් ඕන කොපි කරනවා වගේම සිහිය තියෙන්නත් ඕන her ඇගේ ඔහුගේ කියන්නේ බෑ her hometown හරි hometown එක දීලා දිනවා Hatton her hometown is කියන්නේ වෙනවා කොහෙද Hatton හරි සිංහලට අනුගත පොඩ මේ වාක්‍ය බලන්න සිංහලට අනුවට ගත්ත සිංහල වලට අනුගත්තු ඇගේ උපන් නගරය හැටන් ඊස් අවශ්‍ය නැහැ ඇගේ උපන් නගරය හැටන් කියන තේරුම මේකේ තියෙනවා ඇයි ඊස් දාන්නේ ඇයි කියලා හිතන්න වාක්‍යෙට verb එකක් නැහැ ක්‍රියාපදයක් නැහැ ක්‍රියාපදයක් නැත්නම් ඉංග්‍රීසි වාක්‍යයක් වැරදි අනිවාර්යයෙන් verb එකක් තියෙන්න ඕන ක්‍රියාපද නැති වාක්‍ය වලට විසඳුම තමයි මේ වගේ be verb එකක් දාන එක helping verb එකක් දාන එක වර්තමාන නිසා am is a hometown එක වචන නිසා is තරකන් කෝල හරි අනිවාර්යෙන් ඉංග්‍රීසි වාක්‍යක verb එකක් තිබිය යුතුමයි ක්‍රියාපද නැති වාක්‍ය වලට am is a was the will be ඒව දානවා හරි ඇගේ උපන් නගරය වෙනවා Hatton ඒක හරි ඊට පස්සේ බලන්න තුන්වෙනි වාක්‍ය he comes ඔහු ඒකවචන ඒක නිසා come එකට s දානවා ඔහු එනවා to office කාර්යාලයට මොකෙන්ද by train dumriyen kochiyen හරි එහෙනම් මේක කොහොමද වෙන්න ඕන? T එක අපි she කරනවා. She comes. ඇය එනවා. දැන් මෙතන තියෙන්නේ to office කියලානේ මෙතන. To office කියන එක මෙයාගේ office කියන්න බෑනේ එහෙනම්. To school. පාසලට. ඇය එන්නේ පාසලනේ teacher. හරි ඇය එනවා පාසලට මොකෙන්ද? By ට්‍රේන් නෙමෙයි by bus ඇයි නෝ ස්කෝල්ට බස් එයින් බන ටූ ඔෆිස් වෙනුවට ටූ ස්කූල් ආදේශ කළා by ට්‍රේන් වලට by bus ආදේශ කළා ගණක් හදනවා හරි ඊට පස්සේ කියනවා he usually works ඔහු සාමාන්‍යයෙන් වැඩ කරනවා simple present tense usually පාවිච්චි කරලා තියෙනවා ඔහු සාමාන්‍යයෙන් වැඩ කරන වැඩ කරනවා ඊ එක වචන නිසා verb එකට s ඇවිල්ලා තියෙනවා from from කියන්නේ සිට 9 9 සිට to 5 පහ දක්වා හරි ඔහු සාමාන්‍යයෙන් 9 සිට 5 දක්වා වැඩ කරනවා ඒක යාගේ පුරුද්දක් habitual action එකක් simple present එහෙනම් මෙතන කොහමද දෙන්න ඕන පුළුවන්ද කියන්න ඊ කියන එක she වෙනවා She usually works. ඇය සාමාන්‍යයෙන් වැඩ කරනවා. From 9 to 5. නෑ නේ. She usually works from බලන්න working time එක දීලා තියෙනවා working hours from 7:30 a.m. to 1:30 p.m. හරි කරන හරි දාලා ඊට පස්සේ කියනවා he says ඔහු කියනවා he enjoys ඔහු රස විඳිනවා කියලා traveling සංචාරය කිරීම and meeting people මිනිස්සුන්ව මුණ ගැසීම හරි ඔහු කියනවා ඔහු රස විඳිනවා කියලා enjoys රස විඳිනවා traveling සංචාරය කිරීම සහ මිනිස්සුන්ව මුණ ගැසීම ඔහු රස විඳිනවායි කියලා එයා කියනවා හරි මෙතන එහෙනම් she says he says කියනක she says කියනවා ඇය කියනවා දැන් he enjoys කියන එක she enjoys ආදේශ කිරීම තමයි තියෙන්නේ ඇය කියනවා ඇය රස විඳිනවා කියලා මොකද්ද helping her when interests ඔය කියන්නේ interests කියන්නේ interests බලන්න helping her pupils හරි මේක ඕලෙල් ප්‍රශ්නයක්ද හය වසරගේ ප්‍රශ්නයක් නේද අපරාල අපර බහත් දෙන්න. හරි. ඇය කියනවා ඇය රස විඳිනවා කියලා ශිෂ්‍යයන්ට උදව් කිරීම.
අර වගුව බලාගෙන ආදේශ කරන්න තියෙන්නේ. ලේසියෙන් ලකුණු පහ ගන්න පුළුවන් නේ. ඒතර 15ක් දැන් තියෙනවා. 15න් 15ක් ඇතිනේ. मैं बड़ा विनाडिया देना कैनिक विनाडिया देना හරි බලන්න test 4 බලන්න ඔයාලා මේ රචනා හැම මට සමහර අය වෙනවා හරි මම discuss කරනවා ඒවා රචනා නෝටිස් ඊට පස්සේ ඔය බයෝග්‍රාෆි හැම උත්තර ලියලා එවන්න එව්වොත් මම discuss කරනවා WhatsApp කරන්න මම වෙනම අඩුපාඩු හදලා කියන්න උපෙත් මෙහෙම වෙලා තිබ්බා හරි test 4 බලන්න study the chart අධ්‍යයනය කරන්න chart එක හරි and fill in the blanks histem පුරවන්න in the sentences given below පහත දී ඇති වාක්‍යවල histem පුරවන්නලු selecting තෝරා ගැනීම මගින් නැත්නම් තෝරා ගනිමින් the correct group of words නිවැරදි වචන කාණ්ඩ the correct නිවැරදි group of words වචන කාණ්ඩ නැත්නම් වචන සමූහ from the box box එකෙන් හරි එනා බොක්ස් එකෙන් නිවැරදි වචන සමූහ තෝරගෙන මේ chart එක අධ්‍යයනය කරලා හරි දීලා තියෙන වාක්‍යවල හිස්තැන් පුරවන්න තියෙනවා අරලිය විද්‍යාලයේ English Day competitions අරලිය විද්‍යාලයේ English Day දවසේ තරඟ තමයි තියෙන්නේ names of students දීලා තියෙනවා ශිෂ්‍යයන්ගේ නම් competitions දීලා තියෙනවා දකුණු පැත්තේ බලන්න off එකට පෙර සහ පසු නාම පද තියනවා නේද දාගන්න එක एक नीति आक। The names के नाम of students, students के अंदर नाम फादिया। बाद तेरा साहब आसु, nouns तेरा ने n1 n2 के लिए दागा। वो इतने में रिश्ते नहीं करा। आई में वैध करते हैं। इतना test 12 वाले ना मिले में of the लक्षण है। मित्र ने तीना play, playing। ඊට පස්සේ play it. ඔහොම වචන දෙකක් තියෙනවා කියලා හිතන්නකෝ මොකද උත්තරේ? අනිවාර්යෙන් playing. ඇයි? playing කියන්නේ noun එකක් කියලා ගන්න පුළුවන් මේක. advantages of playing cricket. cricket සෙල්ලම් කිරීමේ වාසි. ඒක playing තමයි ඉන්නව. හරි. ing තමයි එක gerundia කියලා දැනගන්න ඕනේ. gerundia කියන්නේ නාම පදයක්. ඔහොමයි ප්‍රයෝජනවත් වෙන්නේ ඔය. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. හරි names of students ශිෂ්‍යයන්ගේ නම් competitions තරඟ මිතිල මොනවද දෙන්නේ handwriting වලට හරි handwriting එකගේ අත්අකුරු හොඳ ඇති handwriting අමිල ඉන්න recitation වලට recitation කියන්නේ මොකද්ද recitation මොකද්ද
गायने ने यमा खाटपाड़ करला गायना करने के कविया के पुलवा गीतया के पुलवा विपुली स्पेलिंग हर डिक्टेशन स्पेलिंग वेलेट सुमुदु ड्रामा नाट्य वेलेट राजु क्रिएटिव राइटिंग निर्माणशीली क्रिएटिव राइटिंग के लिवीम निर्माणशीली लिवीम के रचना वागे यमा खीतला लियने के कथावा के पुल रचना वेन पुलवा नुवानी ना सिंगिंग गायने गायना की रीम हर नंबर वन बला ने अमिल शुड प्रैक्टिस इतना प्रैक्टिस की रहती है ने सी दाला ने देखा वैरा दिया प्रिंटिंग मिस्टेक क्या शुड प्रैक्टिस की रहा दाला इससे नो ना मुकेदर अमिल शुड प्रैक्टिस लेकिन क्या ने अमिल पुहन भी है युद्ध की रहा ने එතන පුහුණු වෙනවා කියන්නේ verb එකක්. verb එකක් නම් ඉන්න ඕනේ. මේ practice කියන්නේ පුහුණු වීම. මේ practice කියන්නේ පුහුණු වීම. මේක ඒ කියන්නේ නාම පදයක්. මේක noun එකක්, මේක verb එකක්. මෙතන ගැලපෙන්නේ ක්‍රියාපදයක්. පුහුණු විය යුතුයි. ක්‍රියාපදයක් නේ. එහෙනම් s තමයි එන්න ඕන. pretty mistake එක. හදාගන්න. අමිල පුහුණු විය යුතුයි. මොනවද? බලන්න අමිල ඉන්නේ මොනවද? recitation. should has to ඒ ඔක්කොම මොඩල් වර්බ්ස් ඊට පස්සේ දාන්න පුළුවන් ඉන්ෆිනිටිව් විතරමයි ඇක්ටිව් වොයිස් වලදී හරි පැසිව් වොයිස් නම් වෙනස් වෙනවා ඇක්ටිව් වොයිස් වලදී ඉන්ෆිනිටිව් විතරමයි ප්‍රසෙන්ට් ටෙන්ස් විතරමයි should learn ing බෑ ed බෑ හරි මිතිල ඉගෙන ගත යුතුමයි මොන දෙවෙනි ක්‍රියාවක් තියෙනවා to දාලා to මිතිල මොනව කරන්නද ඉගෙන ගන්න ඕන බලන්න මිතිල මොනවටද ඉන්නේ හෑන්ඩ් රයිටින් අත් අකුරු වලටනේ එහෙනම් මොකද්ද උත්තරේ අත්තකුරු වලට ගැලපෙන උත්තරේ මොකද්ද කියන උත්තරේ ලෙටර් එක ස්පීක් what is the letter ලෙටර් එක මොකද්ද Mithila should learn. Mithila igana ganna ona to write neatly. Pilivelata liyanna. To write. Bana to ekata passe present tense ekata ekak vitharamai danna puluwa. To write liyannata neatly. Pilivelata. And correctly. Nivaradiwa. Pilivelata saha nivaradiwa liyanna igana ganna ona. Eka thamai honda handwriting tiyenne ne. Hari. To neatly සහ correctly කියන්නේ ක්‍රියා විශේෂණ ලියන ආකාරය විස්තර කරනවා adverbs number 3 Raju has to write Rajuට ලියන්න වෙනවා has to write කියන්නේ ලියන්න වෙනවා මොකද උත්තරේ Rajuට ලියන්න වෙනවා මොකද මම Raju මොනවද කරන්නේ creative writing නිර්මාණශීලී ලිවීම එහෙනම් Rajuට ලියන්න වෙනවා ඒකට ගැලපෙන්නේ interesting stories රසවත් කතාවන් of his own ohu game taman game tamanma nirmanaya karapu rasavat kathawan liyanna wenawa etawana creative writing wenne eka eka thamai galapenne e hari harana hadaga number 4 no one needs to kiyanne awashya wenawa to do no one ta karanna awashya wenawa अरे नुवान मनोरंजन दिन ने बालन ने नुवान इन्हें सिंगिंग वाले गायना की रीम ऐड है ना हरे मनोरंजन कराने वॉइस ट्रेनिंग ने उधर गायना कराने वॉइस से के प्रगुण कराने नॉन है ना ए नुवान टे कराना आवश्यक है ना हम कहते वॉइस ट्रेनिंग एक्सरसाइजेस खटाहांडे पुहनु की रीमे व्यायाम खटाहांडे पुहनु की रीमे अभ्यास अरे है ना ये कहते ए
Number five. Vipuli should know. Vipuli denagata yutui. Vipuli denagata yutui. Mukad. Vipuli monadi indi. Spelling wallet. Hari. Dictation wallet. Hena. Ya vachana denagan non ne the mother. Mukaduteri. F. Ne. Which letters form correct words? Which letters kumana akurude form hadani? Kumana akurude hadani. Correct words. Niveradi vachana. Kumana akuru ekatu velada. Niveradi vachana hadani. Again, dictation. Ned. Spelling her written again in non. Ena uttare F. Karnakardale. Number six. Sumudu has to develop. Has to kene karan neveno. Develop. Sangwardhane karagan neveno. Tan divunu karagan neveno sumudu. Manavadu. Sumudu manavadu inni. Ea inna drama velt. Naatye velt. Ehena. Ea at divunu karagan neveno manavadu. The skills of acting on stage. The skills. Kusalatavan. Kusalatavan. An offegata perasa pasu apahu naam padane. Skills kiyanne naam padaya. Acting kiyanne gerund ekak. E kiyanne rangapama kiyanne naam padaya. Dakkane. Hari enam sumuduta diunu karaganna wenawa. Sumudu has to develop. Sangwardhane karaganna wenawa. Diunu karaganna wenawa monawada? The skills. Kusalatavan. Mona kusalatavanda rangapama kusalatavan. Acting rangapama of acting kiyanne rangapama aithi hangawana of acting on stage vedikawa mata rangapama kusalatawan diunu karaganna wenawa ne ena d tamai uttare etawada natya karanna puluwa hari pahai lakunu ganna daaga hari what are the messages ah uttare wala I can't see the screen. Screen එක පේන්නේ අනිත් පැත්තෙන්. හරි. උත්තර හදාගලා කියන්න. S5. Fill in the blanks. His tempura වන්න with the correct forms. නිවැරදි ස්වරූපවල නිවැරදි ස්වරූප දාලා of B. ආ B verb එකේ නිවැරදි ස්වරූප දාලා his tempura වන්නලු. In the following passage. පහත ඡේදේ. පහත ඡේදේ his tempura වන්නලු B verb එකේ නිවැරදි form එක දාලා. හරි. बी वर्ब के मनोज स्वरूप केटी एन किया ना ना बी वर्ब के वर्तमान में विस्तारात्मक करना वर्तमान है मीज़ा मैं बात तेरों तुरंत तीन ने पढ़ी हुआ इन्नवा तीन वा वेनवा अतीत काले वर्ष में मैं इन्नवा ना हिटिया मैं तीन वा ना वेनवा ना मैं वो ना ඉන්නවා තියනවා වෙනවා කිය අතීත කාලය මේක අනාගත කාලයේ will be එහෙනම් ඉන්නවා එකෙන් සිටීවි තියනවා එකෙන් තිබේවි වෙනවා එකෙන් වේවි කොච්චර සිම්පල්ද මේකේ past perfect sorry present perfect has been hari have been hari अतना बीन एक वितरा ये ने एक अत्यंत कहती हैस हैव डन अरे बीन तमाय आगे हैस हैव दी हेल्पिंग वर्ब के दिले ना मैं आगे हेल्पिंग वर्ब के दिले गाने आपे बीन बी वर्ब के पास पार्टिसिपल लेके परफेक्ट वर्ड दिगाने अरे मैं पास पार्टिसिपल लेके ओनर वर्ब के पास पार्टिसिपल दिए ना बी वर्ब के पास पार्टिसिपल तमाय बीन मैं इन नवाना ඉඳලා තියනවා එකෙන් තිබිලා වෙනවා එකෙන් වෙලා මම කොහෙදී හරි බීන් දැක්කොත් මේ තේරුම් තුන තියෙනවා ඊට අමතරව ගිහිල්ලා ඇවිත් කියන තේරුමක් තියෙනවා I have been to Australia Australia ගිහිල්ලා තියෙනවා ගිහින් ඇවිත් කියන එක අවසාන එක BEING form මෙයා passive voice වලදී භාවිත කරන දෙන්නේ තේරුමක් නැහැ මෙයාට හරි continuous present continuous passive voice past continuous passive voice එතෙන්දී පාවිච්චි වෙනවා එතෙන්දී යාට තේරුමක් නැහැ මෙයාට වීම වීම නිසා කියන තේරුම් තියෙනවා නැත්තම් අර ඉන්නවා එකින් සිටීම කියන තේරුම තියෙනවා වෙනවා එකින් වීම සිටිනවා එකින් සිටීම ඉන්නවා එකින් සිටීම කියන තේරුම ගන්නකොට මේ ing form එක මෙයාගේ b එකට ing දැම්ම
අයින්ජි දැම්මා මෙයා නාම පදයක් වෙලා තියෙන සමහර තැන්වල අවශ්‍ය නම් ලියා ගන්න විස්තරාත්මක කරන ඉස්සරහට දැන් මේක භාවිත කරන අවස්ථාවක් කිව්වොත් being a doctor you should be kind වෛද්‍යවරයෙක් වීම නිසා being a doctor වෛද්‍යවරයෙක් වීම නිසා you should be kind ඔබ කාරුණික විය යුතුයි being a student ශිෂ්‍යයෙක් වීම නිසා you should work hard ඔබ මහන්සියලා වැඩ කළ යුතුයි දී විතරක් ගත්තොත් be clever දක්ෂ වෙන්න හරි don't be lazy කම්මැලි වෙන්න එපා don't කියන්නේ එපා be කියන්නේ වෙන්න වෙන්න එපා කම්මැලි කම්මැලි වෙන්න එපා හරි මේකට තියෙනවා වන්න කියන තේරුම be වලට be විතරක් ගත්තොත් be here මෙතන ඉන්න එහෙනම් මෙතෙන්ද ඉන්න කියන තේරුම එනවා be වලට अरे बड़ा केटीएन के लिए समरी था इस रात में को करना इस रात है आई नहीं था हरे पहला टेस्ट फाइव फिल इन द ब्लैंक्स हिस टाइम पूरा वन ना हरे क्यों वन इट बस तो क्या ना यू मे हैव टू यूज हाँ मेक यानी पुलुवा यू मे हैव टू यूज वाट अ पुलुवा पाविच कराने यू मे हैव टू यूज क्या ने वाट अ पाविच कराने पुलुवा A word, वचनेया more than once, एक पार गड़ा वड़ा, अरे मित्र may have दाला अनुमान की रीमा करनो, अरे वाट एक वचनेया, ये तुम पारा पाविच करने पुलो, एक पार टा वड़ा, बालेमु, forms of be दी लती है ना, वर्तमान सा आती तो वितराई में तेंदी भावित लगाने, I am a butterfly, मामा सामान्य लेक वेना, उतने am की अने वेना, मामा वेना वा सामान्य लेक, can you guess? Can පුළුවන්ද you ඔයාට guess අනුමාන කරන්න ඔයාට අනුමාන කරන්න පුළුවන්ද who is my friend කියන්නේ මගේ යාළුවා කවුද who my friend is කියන්නේ මගේ යාළුවා කවුද නෙමේ කවුද කියලා is කියන එක අන්තිමට ගත්තාම අර කියලා කියන තේරුම එනවා හරි can you guess ඔයාට අනුමාන කරන්න පුළුවන්ද who my friend is मगे आलुआ खाऊ द कियला हर ऐतर मगर तो हु माय फ्रेंड इज के ने प्रश्न है अपने में हु इज माय फ्रेंड तमे प्रश्न है मित्र क्वेश्चन मार्क के दाला दिए ने अरे कैन के ने किस तरह दिए ने सा कैन ने किन तमे प्रश्न है दुन कैन ने के निशा क्वेश्चन मार्क कावे तो हु एक निशा ने में हर वाट अनुमान कराने पोलो अंद मगे आलुआ खाऊ द कियला इट पास्ते की है ना ही ओहु ब्लैंक ऑल्सो अ बटरफ्लाई मुखद उत्तरे क्या उत्तरे Simple. What is the answer? So number two. Uttare. You are tapping on a question, didn't you? I was a question. Is. He is also a butterfly. He කියන්නේ ඔහු is කියන්නේ වෙනවා. හරි. දැන් මෙතන වර්තමාන කාලේ ලියන්නේ. මම සමනලෙක් වෙන වර්තමාන කාලේ. ඔයාට අනුමාන කරන්න පුළුවන්ද මගේ යාළුවා කවුද කියලා. මේ වර්තමාන කාලයෙන් කියාගෙන යන්නේ. ඒක නිසා ඔහුත් වෙනවා සමනලෙක්. Also කියන්නේ අල්තයන්. ඔහුත් වෙනවා සමනලෙක්. හරි. වෙනවා කියන තමයි is ආවේ. Am is ආවලින් he එක දාන්නේ. ඒක වචන නිසා is. Is එකේ තේරුම වෙනවා. We fly අපි පියාඹනවා from flower to flower මලින් මලට අපි පියාඹනවා මලින් මලට they කියන්නේ ඒවා blank our source of food our අපගේ source කියන්නේ මෙතන ප්‍රභවය හරි of food ආහාර ප්‍රභවය ආහාර මූලාශ්‍රය ඒවා වෙනවා අපේ ආහාර ප්‍රභවය වර්තමාන කාලේ කියන්නේ they කියන්නේ බහුවචන එහෙනම් ආ नेट सिक्स नेम है एवा वेनो आपे आहार प्रभवे मनवाद माल ऑल्दो क्या ने हेम वो नाथ वी अपी
blank butterflies now දැන් අපි සමනලය වුණත් ඒක නේදහස් දැන් අපි සමනලය වුණත් now කියලා තියෙනවා now කියන්නේ වර්තමාන එහෙනම් වර්තමාන කාල be verb එහෙනම් am hari is hari are hari we කියන්නේ බහුවචන එහෙනම් එන්නවනේ are ආ කියන උතන වෙනවා ඕල්දෝ එකත් එක සම්බන්ධ වෙනවාම දැන් අපි සමනලය වුණා දැන් අපි සමනලය වුණත් අත වෙනවා වුණත් එහෙම කියලා ගන්නක් වුණා දැන් අපි සමනලය වෙනවා වුණත් at an earlier stage කියන්නේ මෙතන අදියර earlier stage කියන්නේ වඩා කලින් අදියරක පෙර අදියරක වඩා පෙර අදියරක we අපි දැන් අතීත කාලයට යනවා හරි earlier stage කියන්නේ අතීත කාලයට යනවා දැන් පෙර අදියරක we අපි blank caterpillars දලඹුව එන අතීතයේ අපි දලඹුව වුණානේ අතීතනේ එහෙනම් අතීත කාලේ be verb එක වුණා කියන verb හරි were හරි අපි බහුවචන ඒක නිසා දාන්නේ were අතීතයේ අපි දලඹුව වුණා on the same plant එකම පැලෑටියේ on මත the same plant එකම පැලෑටිය මත එකම ශාකය මත at that time ඒ කාලේ බලන කාලේ කාලයකට පෙර ඇඩ් දාන ඒ කාලේ my friend මගේ යාළුවා blank a little චුට්ටක් a little කියන්නේ චුට්ටක් longer වඩා දිග හරි longer than i මට වඩා චුට්ටක් දිග වුණා හරි අතීතයේ මට වඩා මගේ යාළුවා චුට්ටක් දිග වුණා ඒ කියන්නේ මං මාත් දැලඹුවා එයාත් දැලඹුවා මට වඩා එයා ටිකක් දිගයි හරි එහෙනම් දිග වුණා කියන අතීතේනේ එහෙනම් was hari were hari my friend ඒක වචන ඒක නිසා was හරි නහරි දාන බලන්න දෑන් එකට පස්සේ මී නෙමෙයි දාන්නේ i එහෙම කම්පයා කරද්දි මතකද අපි හිතන්නේ මී කියලා තමයි එන්නේ දැන් මී කියලා මට වඩා කියලා දැන් i තමයි එන්නේ subject pronoun එක දාන්න ඕන දැන් මී නෙමෙයි he ඔහු blank very proud of it very proud ita adambara of kiyane gana it kiyane a gana ohu a gana ita adambara wenawada atite na guna guna kiyane was hari were hari he ekka dane was he was very proud of it mana was ekak deruma eta wenawa ekak guna kiyana deruma thiyena හරි ඊට පස්සේ කියනවා he once ඔහු එකපාරක් once එකපාරක් laughed hina වුණා කිසියම් කෙනෙක්ට hina වෙනවා නම් laughed at කියලා යන්නේ laughed at ඒ කියන්නේ අර සමච්චලයට වගේ hina වෙනවා හරි අර මනුස්සකමට hina වෙනවා නම් smile with පාත් එක්ක හරි හිතවත්කමට hina වෙනවා නම් smile with කියලා කියන්නේ කාට හරි සමච්චලයට hina වෙනවා නම් laugh at අනිවාර්යෙන් මේකත් එක්ක with යනවා මේකත් එක්ක at යනවා yourself you blank shorter වඩා කොටයි දැන් i මට වඩා කොටයි ඔයා මට වඩා කෙටි එහෙනම් ඒක ඒ අවස්ථාවේ අතීතයේ තමයි කිව්වේ හැබැයි මේක direct speech ඇයි inverted commas ඇතුල තියෙන්නේ ආ ඒ අවස්ථාවේ කියපු ප්‍රකාශය ඒ විදිහටම දීලා එහෙනම් ඔයා මට වඩා කොට වෙනවා වර්තමාන කාලෙන් කියන්නේ වෙනවා කියන්නේ am is are එහෙනම් දාන්නේ you are මොකද you කියන එක හැමතිස්සෙම එක්කෙනෙක් අදහස් කරත් එයා බහුවචන විතරමයි यू की लगी ना एक किनेट ओयाट ओयालाट ये हमें अवस्था है में ग्रामर टानोगा तो यू की आने बहुवचन ऐसा आ एक किने का दहस कलत गोड़ा का दहस कलत यू हमें दिसे बहुवचन ऐसा आ यू आ शोवड़ दैन ना वह मटवाड़ा कोटा वेनो हर इट पासे इन्वर्टर का मास दिवर आए इन्हें देंगा आप हो पास टेंस के डियाना हमें क्यों हम मगधुने मटे मटे मगध ही तूने आप हो पास टेंस आई
blank a bit chuttak a bit podda hurt hurt කියන්නේ හිත රිදුනා තුවාල වුණාට තියෙන මෙතන නම් හිත රිදුනා හිත තුවාල වුණා හරි ඒතර අතීත කාල ගැලපෙන be verb එක මොකද්ද මෙතෙන්ට was hari were hari i was a bit hurt මට චුට්ටක් හිත රිදුනා හරි හරියට මේක නිකන් i was happy වගේ i was happy කියන්නේ මම සතුටු වුණා කියන එක සතුටු වුණා මෙතන කියන්නේ මම චුට්ටක් hurt වුණා අපි කියන්නේ සිංහලෙත් කියනනේ එහෙම මම චුට්ටක් hurt වුණා කියලා මෙතන hurt කියන්නේ adjective එක ඒකේ support එකට එනවා was මම චුට්ටක් hurt වුණා කියන්නේ හිතරිදිච්ච ගතිය කියලා හිතරිදිච්ච ගතියක් දැනුණා ඒකයි දේ प्रकाश I am ne. I am not sure. Mama kotane. Mama kotane hai. I argued. Mama vadakala. Vadakala. Argued. Am tamai. Hari mani dahai lakunu gaane daan type kalewan dahai lakunu kiya tina. Dahai lakunu kiya tina. टाइप कर लेवा कविशा पूर्ण अचिनी दुलमंती लखन किया तीन दहाय कविशा हाताई सेवन अचिनी हाताई पूर्ण दुर्मति हाय पूर्ण हाउ मेनी मार्क्स सिक्स हरि हरि ओके का विद्या हरि रेकॉर्डिंग दाना मैं रेकॉर्ड कर लेती है ඒක සිම්පල් නේද දැන් තේරුණාද මොන හරි ප්‍රශ්න ඉරණම් අහන්න b verbs බය වෙන්න එපා b verbs ගැන මම වෙනම කරනවා අපහු මෙතන මේක 6 වසරේ පාඩමක් හරි ඊට පස්සේ කියනවා මම වාද කළා ඊට පස්සේ බලන්න ඒකේ අන්තිම කොටස in time කියන්නේ කාලයත් එක්ක both කියන්නේ දෙන්නම both of us කියන්නේ අපි දෙන්නම both of us අපි දෙන්නම then both of kila we danne kawada appat both of us ona etama liya gan own dennama na both of de ne me both of them both of them me wage awastha de of ekata passe anutte danno utte ne me both of them kiyana own dennama both of us api dennama anutta kala thamai danno us podi deyak e unata okath ahala thibba olel prashne ek second paper ek system purawa both of देखिला दे दे देन देन और किला चेक कर दिखता हरे बाला ना इन टाइम खाले अब देखता बोथ ऑफ अस अभी देनना हमें गोट विंग्स पियाटू लेबुना पियापत लेबुना सॉरी विंग्स क्या ने पियापत हरे फेदर्स पियाटू विंग्स पियापत खाले अब देखता अभी देनना टेम पियापत लेबुना एंड ब्यूटीफुल बॉडीज लस्सने शरीर लेबुना लसन सामनेपत लसन शरीर लसन सामने बट नमु बट नमुदेन मै फ्रेंड मगे आलुआ दी वर्तमान यालुआ एक वचन एम दीज दिंपल हरिदा हरि
නමුත් දැන් මගේ යාළුවා is වෙනවා more beautiful වඩා ලස්සන comparative more beautiful comparative නම් අනිවාර්යෙන් than තියෙන්න ඕනේ than I මට වඩා නමුත් දැන් මගේ යාළුවා මට වඩා ලස්සන වෙනවා එන ටෙස්ට් ඉස් වලට දැන් තොරණේ වෙන කාලේ හරි ඒ කියන්නේ තොරණේ වෙනවා කියන්නේ කොහමද ලකුණු තොරණේ කරගන්න ඕන ලකුණු මට්ටම 50 නම් 60 නම් 70 නම් 90 දක්වා යන්න ඕන ඒකාකාරී ප්‍රවේගෙන් ගියොත් 50 60ම තමයි හැමදාම මන්දනේ වුණත් 50 40 30 වෙනවා බහිනවා වැඩි කරගන්න ඕන තොරණේ වෙන මොකද කරන්න ඕන වැඩ කිරීමේ ශීක්‍රතාවය වැඩි කරන්න වැඩ කරන පැය ගන්න වැඩි කරන්න उत्तरी मम देना मेरा उत्तर मट एवंबल लिया उत्तर एवं हर टेस्ट सिक्स बल रईट पैराग्राफ ज्ञान वन ऑफ द फॉलोइंग टॉपिक्स पहात मातृका वाली टॉपिक्स वाली एकाक ज्ञान Use about 50 words. वचन पाना हाँ वितर पाविच्छी करने. Then 50 ने में 60 हो 70. वैडी वाला थी. हर 60 हर 70 हर दम देंगे. What do you do during your free time? What do you do? हर you do क्या ने व्याप करने वा. Do you do क्या ने व्याप करने वा द प्रश्न या. What do you do? व्याप मनोवाद करने. हर what do you do? व्याप मनोवाद करने. During अतरतुरे your free time. ඔයාගේ විවේක කාලයේ අතරතුරේ වා මොනවද කරන්න? හරි. Write ලියන්න about ගැන one indoor activity එක ගෘහස්ථ ක්‍රියාකාරකමක් ගෘහස්ථ ක්‍රියාකාරකමක් and one outdoor activity එක එලිමහන් ක්‍රියාකාරකමක් outdoor එකයි indoor එකයි දෙකක් ගැන ලියන්න. එහෙම නැත්තම් a visit A visit to a place of historical interest. Historical, ऐतिहासिक interest. නැත්නම් වැදගත් කම නැත්නම් කැමැත්තක් නැත්නම් ऐतिहासिक වශයෙන් වැදගත් ස්ථානයකට ගිය ගමනක් ගැන. හරි. මම number 1 එක පළවෙනි එකට උත්තරය දෙන්න. හරි. එතකොට ඔයා කොහොමද ඔයාගේ විවේක කාලය ගත කරන්නේ? මාතෘකා ලියා ගන්න. What do you do? During your free time, ये समझें तो मैं पहले आने, एक मात्र का दान टॉपिक के का, हरे एक मैं उत्तर देना, हरे मामा करना वा, गृहस्थ वागे में एलिमहान प्रयाकार काम मागे विवेक का आले अतर तुरे, बड़ा सिंपल में कर, I do मामा करना वा, both देखा मैं इंडो गृहस्थ आउटडो एली महान एक्टिविटीज वाई कपला आईएस दा मम करना एली महान सह गृहस्थ क्रियाकार काम यान देख मैं ड्यूरिंग माय फ्री टाइम मागे विवेक काले अतर तुरी मैंने पहले निवास के लिए टॉपिक के संबंध में आती नानी पाम अनाथ कराने के लिए हुआ ඔන්න කරන දේ කිව්වා ටොපික් සෙන්ටෙන්ස් එක මාතෘකාවට දාලා ලියුවා හරි මොකද්ද මම කරන්නේ ඉන්ඩෝ ඇක්ටිවිටි එක විදිහට විවේකයක් ලැබුණාම ටීවී බලනවද කම්පියුටර් ගේම්ස් ගහනවද නෑනේ I read English story books මම කියන ඉංග්‍රීසි කතා පොත් හරි වාඩි ගමුලා දැන් I solve sums මම ගණන් හදනවා ඒක තමයි මගේ free time activity එක I read english story books මම කියවනවා simple present tense එකෙන් කියන්නේ ඉංග්‍රීසි කතා පොත් I read english story books ඇයි කියවන්නේ කියලා කියන්න sorry ඇයි කියන එකට කියලා හරි මෙහෙම කියමුකෝ ඉස්සෙල්ලා කියන්න මේක indoor කියලා හඳුන්වන්න
as lesser nata washe as an indoor activity ගෘහස්ත ක්‍රියාකාරකමක් ලෙස මම ඉංග්‍රීසි කතා පොත් කියවනවා which dala me activity ek vistara karanna which me activity ek vistara karanawa relative pronoun ekak dala oba mewa dannawa kiyala pennanna ona hari e activity ekak sambandhe modi deyak kiyanne which dala loku deyak neme me activity ekak sambandhe ekeni pot kiyima sambandhe english pot kiyima sambandhe podi karunak danna which has helped eka udaw karala tiyena me activity ekak ekawachana ekisa have neme has has helped kiyanne present perfect as have ek past participle present perfect udaw karala tiyenawa ah me activity ekak udaw karala tiyenawa mokotada me mata to improve divunu karaganna my knowledge of english mage english danuma lasana kramada kiyanne english knowledge neme knowledge of english by leaps and bounds ita ikmani එවගේ හොඳ ෆේසස් දාන්න. By leaps and bounds කියන්නේ ඉතා වේගයෙන්. ආ වචන දන්නවා කියලා පෙන්න. බලන්න මේ ලස්සන දැන් knowledge of english. ඒකට ආසිතනවා කියවන්න. english knowledge නෙමෙයි පොදම විදිහ knowledge of english. එනා which has helped මේ ඇක්ටිවිටි එක පොත් කියවන ඇක්ටිවිටි එක උදව් කරලා තියෙනවා මට to improve දියුණු කර ගන්නට මගේ ඉංග්‍රීසි දැනුම ඉතා වේගෙයි. ලියන්න ගන්න. හරි. ඔන්න ඉන්ඩෝ ඇක්ටිවිටි ඉවරයි. වැඩි කියන්න බෑනේ. වචන 60ක් වගේ ලියන්න තියෙන. Apart from that, meet amatherava. Hari me yage wacana pawichchi karanne. Meet amatherava unda flow ekak tiyena. Apart from that, meet amatherava. Hari ona outdoor activity ekak. Mama cricket sellan karana mage yaluwoth ekka. I play cricket. अरे उनका कैमरे दिए मैं अंदर क्रिकेट से लगकर नेता हूँ। I play cricket मामा क्रिकेट से लगकर ना with my friends with सामान्य मागे यारों my friends simple present I play पूर्व तक क्वेश्चन करना टेंस के में देगा I am playing के लिए दाने पा continuous दाने पा देंकर करी नॉन में as an outdoor activity eli mahan priyakara kamak lesa as an outdoor activity and it gives me it kiyanne eka wacana eka nisa give ekata s dana eka denawa mata eka mata denawa मना दिन ने क्रिकेट गया हुआ हम लोगों को सातों टाक अ ग्रेट प्लेजर इतने ग्रेट क्या लोगों की है ना क्या प्लेजर सातों टाक हाँ एक बार लोगों को सातों टाक गिना देना राइट इन फ्लैश I do both indoor and outdoor activities. මම කරනවා ගෘහස්ත සහ එලිමහන් යන ක්‍රියාකාරකම් දෙකම during my free time. මගේ free time එක අතරතුරේ. I read English story books. මම කියවනවා ඉංග්‍රීසි කතා පොත් as an indoor activity. As කියන ලෙස නැත්නම් වශයෙන් indoor activity එකක් ලෙස ඉංග්‍රීසි කතා පොත් කියවනවා. ඒ ගැන කියනවා activity ගැන විස්තර කරනවා විශ්දාලා which has helped
උදව් කරලා තියනවා ඒක මී මට මොකදද to improve දියුණු කරගන්නට දෙවෙනි ක්‍රියාව to එක යන්නේ to improve දියුණු කරගන්න මෙන්න පළවෙනි ක්‍රියාව මෙන්න දෙවෙනි ක්‍රියාව to එක ගියා දියුණු කරගන්නට මගේ ඉංග්‍රීසි දැනුම ඉතා වේගෙයි හරි පොච්චිය වුවහම ඉංග්‍රීසි දැනුම ඉතා වේගෙන් දියුණු වෙනවා apart from that මීට අමතරව I play cricket මම ක්‍රිකට් සෙල්ලම් කරනවා මගේ යාළුවොත් එක්ක as an outdoor activity එලිමහන් ක්‍රියාවක් ලෙස and සහ ඒ උතරේ නවත්තන්න ඒක simple simple ready එකක් දික් කරන්න ෂුව නැත්නම් දික් කරන්න යන්න පැතෙන් නවත්තන්න අකුණු කපා ගන්න එපා and සහ it gives ඒක දෙනවා ඒක කියන්නේ මොකද්ද මේ ක්‍රිකට් ගහන එක ඒක දෙනවා මී මට ලොකු සතුටක් simple ලා හරි එතින් මේ එකක් ඉවරයි අවසාන වාක්‍ය ලස්සන ලියන්න දඩස් කරලා නවත්තන්න එපා I really enjoy මම ඇත්තෙන්ම රස විඳිනවා අවසාන වාක්‍ය adverb එකක් really මම ඇත්තෙන්ම රස විඳිනවා both these activities මේ ක්‍රියාකාරකම් දෙකම හරි ඔන්න ලස්සන වචනයක් කියලා දෙලා කියලා දෙනවා as a form of relaxation relax වෙන්න ක්‍රමයක් ලෙස relax වෙනවා කියන්නේ සංසුන් වෙනවා නිකන් සැහැල්ලු වෙනවා වගේ form කියන්නේ විතර ක්‍රමයක් ආකාරයක් as කියන්නේ ලෙස වශයෙන් ආ relax වෙන්න ක්‍රමයක් ලෙස form කියන්නේ ආකාරයක් ක්‍රමයක් හරි එන relax වෙන ක්‍රමයක් ලෙස සැහැල්ලු වෙන ක්‍රමයක් ලෙස මම මේ දෙකම ඇත්තෙන්ම රස විඳිනවා I really enjoy මම ඇත්තෙන්ම රස විඳිනවා both these activities මේ ක්‍රියාකාරකම් දෙකම relax වෙන ක්‍රමයක් ලෙස if you write like this then the examiner is very happy then you will get full marks full marks ගන්න පුළුවන් කියනවා එත්තු ගන්නවනවා කන්වින්ස් කරන්න ඕන I have a better knowledge of english කියලා මට හොඳ ඉංග්‍රීසි දැනුමක් තියෙනවා කියලා ඔප්පු කරන්න ඕන එතකොට ඒ එකක් නොදී යන්න හිතෙන්නේම නැහැ හරි කොහෙන් හරි එකතු කරලා ඒකට ලකුණු රැස් කරලා දානවා ලකුණු 73ක් 72ක් තිබ්බොත් 75 කොහොම හරි කරනවා හරි ටෙස්ට් 7 එකට එන්න අපිට එහෙම වෙන්නේ නැහැ නේ අපිලිම අනු ගණන් ගන්න. Read the following paragraph කියවන්න පහත ඡේදය written ලියන ලද. මතන written කියන්නේ past participle නේද? Write ලියනවා wrote ලිව්වා written කියන්නේ ලියලා past participle ලා යන්න. හැබැයි මෙතන written කියන්නේ නාම විශේෂණයක්. ලියන adjective එකක් කියලා ගන්න. Written කියන්නේ ඔතෙන්ද adjective එක. ඇයි paragraph කියලා තියෙනවා ඊට කලින් paragraph කියන්නේ නාම පදයක් ඒ නාම පදේ විස්තර කරන නිසා මෙයා adjective එකක් නාම විශේෂණයක් ලියන ලද ඡේදය මොන ඡේදයේද ඡේදයේ කියන නාම පදේ විස්තර කරනවා ලියන ලද වලින් එයා adjective එක ඕන verb එක past participle adjective එකක් විදිහට පාවිච්චි වෙනවා හරි කියවන්න ලියන ලද ඡේදය කවුරු විසින්ද by Kasun Kasun විසින් by විසින් and answer උත්තර ලියන්න the questions ප්‍රශ්න වලට given දී ඇති questions කියන්නේ noun එකක් given කියන්නේ ආපහු past participle එක adjective එකක් වෙලා තියෙනවා මොන ප්‍රශ්නද දී ඇති ප්‍රශ්න given දී ඇති කියන්නේ adjective එක ඒවට හුරු වෙන්න මේ ප්‍රශ්න වලට වැදගත් හරි බලමු last monday ගිය සඳුදා was wuna the first day ප්‍රථම දිනේ හරි ප්‍රථම දිනේ විස්තර කරනවා that කියන relative pronoun එකේ දවස විස්තර කරනවා හරි ගිය සඳුදා ප්‍රථම දවස වුණා මොන දවසද that වලින් විස්තර කරනවා that we spent අපි ගත කරපු spent ගත කළා
in the camp camp එකේ කඳවුරේ අපි කඳවුරේ ගත කරපු ප්‍රථම දවස වුණා ගිය සඳුදා my father dropped මගේ තාත්තා dropped කියන්නේ උඩින් ඉඳලා අතහැරියද හරි මෙතන drop කියන අතහැරියා නෙමෙයි දාලා ආවා කොහේ හරි කොහෙද drop කළා කියන්නේ කොහෙද හරි ගෙනත් බැස්සුවා මගේ තාත්තා මාව ගෙනත් බැස්සුවා drop me මාව ගෙනත් බැස්සුවා at the school පාසලට ගෙනත් බැස්සුවා තාත්තා I met මට මුණ ගැහුණා දැන් අතීත කාලෙන් විස්තර කරනවා my teacher and friends මගේ ගුරුතුමාව සහ යාළුවන්ව හරි එහෙනම් කැම්ප් කැම්ප් එකට යන්න තාත්තා උදේ පාන්දර ගෙනත් බැස්සුවා හරි උදේ පාන්දර කියලා නෑ නේ මාව ගෙනත් බැස්සුවා ඊට පස්සේ කැම්පින් ගියා ඊට පස්සේ කියනවා we reached අපි ළඟා වුණා reached ළඟා වුණා our camping site අපේ කඳවුරු භූමිය කඳවුරු භූමිය site කියන්නේ භූමිය අපි අපේ කඳවුරු භූමියට ළඟා වුණා late in the evening කියන්නේ සවස late evening කියන්නේ සවස හොඳටම පරක්කු වෙලා ඒ කියන්නේ හැන්ද වෙන්න ඇවිල්ලා කළුර වැටෙන්න ඇවිල්ලා ඒකයි හවසත් අවසාන කාලය night එකට ගොඩක් කිට්ටු වෙලා හරි ගොඩක් හැන්ද වෙලා තමයි අපි කැම්පින්ග් සයිට් එකට ළඟා වුණේ we put up කියන්නේ මොකද්ද තේරුම මොකද්ද put up කියන්නේ බං තේරුම put up කියන සවි කරනවා put up වල past tense සහ past participle same එකමයි සවි කළා ඒකට past tense pp වෙනසක් නැහැ හරි we put up අපි සවි කළා our tents අපේ මඩු ටෙන්ට් එක දන්නවනේ කැම්පින් ගිහලා ගහන්නේ අපි අපේ ටෙන්ට්ස් සවි කළා and went to sleep නිදා ගන්න ගියා went කියන්නේ ගියා කොහෙවත් ගියේ නෑ went to sleep නිදා ගන්න ගියා early වේලාසනින් නිදා ගන්න ගියා මහන්සියනේ ඒක නිසා වේලාසනින් නිදා ගන්න ගියා ඊට පස්සේ කියනවා the first thing ප්‍රථම දේ we did අපි කළා එහෙනම් the first thing we did කියන්නේ අපි කරපු ප්‍රථම දේ අපි කරපු ප්‍රථම දේ the next day ඊළඟ දවසේ was වුණේ ඊළඟ දවසේ අපි කරපු ප්‍රථම දේ වුණේ මොකද්ද ඔන was කියන පළවෙනි ක්‍රියාව දෙවෙනි ක්‍රියාව to එක යනවා to go යන්නේ එක ඔන nature hike ඔන අචුපතේ වචනේ ඇවිල්ලා තියෙනවා nature hike සබදාහම රස විඳිමින් පිටිසර ප්‍රදේශ වල ඇවිදගෙන යාම කඳු කර නැත්නම් කැලෑබද ප්‍රදේශ වල ඇවිදගෙන යාම හරි හයිකින් යාම හරි එහෙනම් අපි ඒක තමයි ඊළඟ දවසේ මුලින්ම කරපු දේ වුණේ හයිකින් යන එක the hike හරි මේ ඇවිදින්න යාම හයික් කියන මෙතන නාම පදයක් the hike was වුණා long දිග වුණා මේ ඇවිදගෙන යන ගමන දිග වුණා but නමුත් we had a lot of fun we had අපි ලැබුවා a lot ගොඩක් a lot of fun ලොකු විනෝදයක් ලැබුවා i saw මම දැක්කා several කිහිප දෙනෙක් squirrels ලේන්නු මම දැක්කා ලේන්නු කිහිප දෙනෙක් and two rabbits ඒ වගේම හාව කිහිප දෙනෙක් i was afraid and i was happy වගේ මම was කියන්නේ වුණා afraid කියන්නේ බය මම බය වුණා නැකනේ afraid කියන්නේ adjective එක ඔබට science එක හිතන්න මම බය කියන්නේ මම බය වුණා මම බය වෙනවා නම් i afraid මම i afraid by මම බය වෙනවා නම් i am afraid am කියන්නේ වෙනවා මොකද මේ afraid කියන adjective එක. එයාව තනියම තියන්න බෑ වාක්‍ය. එයා අස්ථායි. ඒ නිසා හැමදෙස්සෙම ඉලෙක්ට්‍රෝනයක් ගන්න හෝ පිට කරන්න හදනවා. ඒ වගේ මෙතනත් මෙයාට අනිවාර්යයෙන් verb එකක් ඕන. මොකද මේ වාක්‍යෙට verb එකක් තියෙන්න ඕන. මෙයා විතරක් තනියම තියන්න බෑ අස්ථායි. වර්තමාන නම් අපි දානවා am මම බය වෙනවා ඔන්න verb එක ආවා දැන් වාක්‍යය හරි. අතීත නම් දානවා i was afraid. අනාගත නම් දානවා i will be afraid. බය වේවි. I was afraid කියන්නේ මම බය වුණා. බය කියන්නේ adjective එක. verb එක නෙමෙයි. verb එක නැති නිසා අපි helping verb එකක් දාන්න. මම බය වුණා. I was afraid.
that kiyala mokak kiyalada baye une I was going to see going to gena kisiyam deyak karanna yana going to see dakinna yana hari I was going to see mama dakinna giya kiyala mokadda a snake sarpayekwa hiking yanakota mama sarpayekwa dakinna yai kiyala baye una it was hot eka godak rasne una and tiring vidawa gena dena vidawa gena dena sulu hari me gamana godak rasne e wagema vidawa gena dena sulu but namuth we were quite happy we kiyanne api were kiyanne wuna api wuna we were happy api satutu una apahu e tiyena ekama tamai we were happy happy asthai verb ekak ona issarada we were happy api satutu una atitha kala nisa we hari we were quite happy quite kiyanne sahenna api sahenna satutu una api sahenna satutu una satutune kohomada taking photographs pintura ganimin taking ganimin photographs chaya roopa ganimin and enjoying rasavindimin the scenery darshanaya darshanaya rasavindimin e wage me chaya roopa ganimin api sahenna satutu una hari hiking yanakota ehemane otana tiyenawa quiet kiyala ne මේකට තවත් තේරුමක් අහලා දිනව නේද ඔබ? මොකද්ද ඒ? මොකද අනිත් තේරුම? අනිත් තේරුමට ස්පෙලින් කොහොමද? කාටද කියන්න පුළුවන්? Q U I T E. අනිත් එක මොකක්ද? Q U I E T. ඔච්චරයි වෙනස. මේ quiet කියන්නේ සෑහෙන්න නැත්නම් තරමක් කියන තේරුමක් තියෙනවා. බලන්න මේකටම සෑහෙන්න කියලා කියන්නේ අද තරමක් කියලා කියනවා. තවස්තාවේ තරමක් කියන තේරුමක් තියෙනවා. ගොඩක් තරම මේ තේරුම නිශ්ශබ්ද නිස්කලංක දැනතලියල චූටි වෙනසක් තියෙයි තේරුම සම්පූර්ණයෙන් වෙනස් හරි කොහොම හරි හයිකින් යන ගමන් සෑහෙන සතුට වුණා හරි ඊට පස්සේ බලන්න ක්ලයිමින් ඔන් ටු අ රොක් මෙතන ක්ලයිමින් කියන්නේ නැගලා ඔන් ටු ඔන් මතට මොකක් මතටද to a rock කන්දක් මතට පර්වතයක් මතට හරි කන්දක් මතට නැගලා climbing ඒක තේරුම නැග්ගට පස්සේ කියන එක after climbing කියන එකම තමයි අවශ්‍ය නම් ලියන්න after climbing වලට සමානයි නැගලා කන්දක් උඩට නැගලා we gazed එක දිගට බලාගෙන හිටියා gazed එක දිගට බලාගෙන හිටියා අපි මොකක් දිහාද gazed එක at යනවා at looked at වගේ gazed at එක දිගට බලාගෙන හිටියා At the distant sea, ඈත තියෙන මුහුද දිහා කොච්චර ලස්සනද ඈත තියෙන මුහුද දිහා එක දිගට බලාගෙන හිටියා. Sea එක විස්තර කරනවා which වලින් relative pronoun එක ආපහු. Which looked, look කියන්නේ පේන්න තිබ්බා. Like වගේ looked පේන්න තිබ්බා. Like වගේ මුහුද පේන්න තිබ්බා මොකක් වගේද? Looked පේන්න තිබ්බා like වගේ. A blue carpet, නිල් පාට carpet එකක් වගේ. Spread, විහිදිච්ච. Spread, විහිදෙන. It can eka was wuna, ekane muhuda wuna, eka wuna, so calm. Godak sansun, ita sansun, so calm. And quiet, onna quiet, wenasak thiyena neida? Q U I E T. But otana quiet kiyanne nishabda. Niskalanka. Hari e wage meka godak sansun saha nishabda wuna. Ita passe kiyenawa The only sound, එකම ශබ්දය, only කියන්නේ එකම, එකම ශබ්දය. We heard, අපිට ඇහුණා. අපිට ඇහුණ එකම ශබ්දය. Was, වුණේ. අපිට ඇහුණ එකම ශබ්දය වුණේ, was, වුණේ. The chirping of birds, කුරුල්ලන්ගේ කෑ ගැසීම. Of එකට පෙර සහ පසු නාම පද. Birds noun එක, chirping නාම පදය. කෑ ගැසීම. හරි. අපිට ඇහුණ එකම ශබ්දේ උනේ කුරුල්ලන්ගේ කෑ ගැසීම.
ළමයි කෑ ගහනවා ෂවුටින් කියලා කියන්නේ කුරුල්ලෝ කෑ ගහනවා ෂවුට් නෙමෙයි චර්පි. එකක් දැනගන්න. නะ ලස්සනයි නේ කුරුල්ලෝ කෑ ගහන සද්ද ඇහෙනවා. We felt අපිට දැනුණා feel එකේ past tense felt අපිට දැනුණා as if කියන්නේ වගේ ලියන as if වගේ. We were අපි හිටියා. එහෙනම් අපි හිටියා වගේ අපිට දැනුණා අපි හිටියා වගේ මෙතන වර් කියන්නේ වුණා sorry අපි වුණා වගේ the only human beings එකම මිනිස්සු human beings කියන්නේ මිනිස්සු the only human beings එකම මිනිස්සු ඒ කියන්නේ අපි විතරයි ඉන්නේ කියලා on earth පෘථුවිය මත අපිට හැඟුණා පෘථුවිය මත ඉන්න එකම මිනිස් කොට්ටාෂය එකම මිනිස් ටීම් එක අපි විතරයි කියලා වෙන කවුරුවත් නැහැ කියලා තමයි අපිට හිතුනේ හරි ඊට පස්සේ බලන්න in the evening savasa I made a bookmark මම හැදුවා bookmark එකක් I made මම හැදුවා bookmark එකක් මොකකින්ද හැදුවේ out of a beautiful ලස්සන හරි out of දාලා හදපු දේ විස්තර කරන කුමක් පාවිච්චි කරලාද හැදුවේ මම bookmark එකක් හැදුවා මොකකින්ද ලස්සන reddish රතට හුරු reddish රතු පාටට හුරු reddish brown රතු පාටට හුරු දුඹුරු පාට කොලේකින් leaf හරි ලස්සන රතු පාට හුරු දුඹුරු පාට කොලේකින් පත්‍රයකින් මම බුක්මාක් එකක් හැදුවා හරි ඒ පත්‍රය කොහෙන්ද හමු වෙලා තියෙන්නේ ලීෆ් එක විස්තර කරනවා found හමු වෙච්ච under tree ගහක් යට තිබිලා ගසක් යට තිබිලා හමු වෙච්ච ලස්සන රතට හුරු දුඹුරු පාට ශාක පත්‍රයකින් මම බුක්මාක් එකක් හැදුවා I used මම පාවිච්චි කළා some glitter ग्लिटर की दिलीसेन कुड़ दिलीसेन कुड़ा मतलब दिलीसेन वर्बा ग्लिटर मत दिलीसेन वा दिलीसेन कुड़ देख मैं ग्लिटर अरे मेतना दिलीसेन कुड़ मैं भाविशिकला दिलीसेन कुड़ चुट्टा अरे टीका स्वल्प आई हैड के मगे लगे थी बीच इन मई बैग मगे बैग की मगे बैग की थी बीच दिलीसेन कुड़ ස්වල්පයකුත් මම පාවිච්චි කළා මොකටද to make it shine ඒකේ දිලිසීමක් ඇති කරන්න make shine දිලිසීමක් ඇති කරනවා it ඒකේ දිලිසීමක් ඇති කරන්න පාවිච්චි කළා bookmark එකේ I gave it මම දුන්නා ඒක to my mother මගේ අම්මට when I returned home when විට I returned මම නැවත ආවා එහෙනම් මම නැවත පැමිණි විට home ගෙදර මම ආපහු ගෙදර ආ විට මම ඒක දුන්න මගේ අම්මට බුක් මාක් එක දුන්න. හරි. ප්‍රශ්න බලමු අපි. නම්බර් 1. With whom? කා සමගද? කා සමගද did කසුන් ගෝ කසුන් ගියේ කා සමගද කොහෙදද to the camping site කඳවුරු භූමියට කසුන් කඳවුරු භූමියට ගියේ කා සමගද හරි ඉස්කෝලේ නෙමෙයි පටල ගන්න එපා camping site එකට ගියේ කාත් එක්කද ඉස්කෝලේ ටීචර්ස්ලා සහ යාළුවෝ එක්කනේ තාත් එක්ක ගියේ ඉස්කෝලේට හරි එන උත්තරේ Short answers लिया ने पढ़वा first paper के निशा with his friends and teachers हो गये आलू सा गुरु वरु सम हर ना हर दाला अब teacher थी यानी sorry with his friends and teacher इसमें Number two, what did the sea look like? Monavage the look like pain ati na look like kya ne pain ati na did ti ani sa pain ati bu ne look like kya ne pain ati na. Arey, ena did ti ani sa pain ati bu ne. Monavage the muhuda pain ati bu ne. Monavage the muhuda pain ati bu ne. Lassan upama ati na ne. Like a blue carpet spread under the white sky. Like wagi, may like kya ne wagi? A blue carpet.
spread vihidena under the white sky. Number 3. Write the sentence. Vakya liyanna. Mona vakyada? Which dala vistara karana vakya? Which says mehema kiyana that kiyala that kiyana kiyala there was kiyana tibuna. There was no kiyana tibun neha. There was no sound. Shabdayak tibun neha. Other than meeta vada. The sound of birds. Kurullange shabd. Kurullange shabd harunahama venath shabdayak tibun neha kiyala kiyawena vakya mokadda? The only sound we heard was the chirping of birds. Eva kiliyanna puluwa. අපිට හෙච්ච එකම શબ્දේ උනේ කුරුල්ලන්ගේ කෑ ගැසීම. ඒක ලියන්න පුළුවන්. හරි ඒක තමයි හොඳම වාක්‍ය. It was so calm and quiet කියන එකත් ඒක එච්චරම හරි මදි. ඒක ගොඩක් සංසුන් සහ නිෂ්කලංකයි කියලා ඒක ගොඩක් සංසුන් සහ නිශ්ශබ්දයි කියලා කියන්න පුළුවන්. හැබැයි ඒකෙන් අර කුරුල්ලන්ගේ කෑ ගැසීම පමණක් එකම શબ્ද කියලා විස්තර වෙන්නේ නැහැ නේ. ඒ නිසා මේක තමයි හරිම උත්තරේ. Number 4. Who received? Card of the labune received labuna. Card of the labune the bookmark. Bookmark එක මොන bookmark එකද? That කියන relative pronoun එකෙන් bookmark එක විස්තර කරනවා. That Kasun made. Kasun hadapu. Kasun hadapu bookmark එක card of the labune. Kasunගේ අම්මට නේ. Together to Kasun's mother. Kasunගේ අම්මට. ලැබුණේ කියලා අහන්න ගලින්ම ගන්න පුළුවන්. මොනට උදාන අපුණ දෙකම හරියම්. කසුන්ගේ අම්ම තමයි රිසීව් කළේ. කසුන්ස් මදර් රිසීව්ඩ් ඉට්. හරි. එච්චර ලියන්න අවශ්‍ය නැහැ ෂෝට් ආන්සර් එක ඇති. හරි. ඊළඟක නම්බර් 5. අන්ඩර්ලයින් ද කරෙක්ට් ආන්සර්. නිවැරදි උත්තරය යටින් ඉරක් අඳින්න. කසුන් ඩිඩ් නොට් සී කසුන් දැක්කේ නැහැ කාවද during the hike මේ හයික් එක අතරතුරේ කාවද දැක්කේ නැත්තේ ස්කුරල් දැක්කයි කියලා කිව්වනේ ලේන්නුම දැක්කා රැබිට් දැක්කා කාවංග දැක්කා ස්නේක් කෙනෙක් දකින්න යයි කියලා බය වුණා විතරයි හැබැයි දැක්කයි කියලා කියලා නැහැ දකින්න යයි කියලා බය වුණා එහෙම කියනවනේ I was afraid that I was going to see a snake කියලා කියනවා මම බය වුණා ස්නේක් කෙනෙක් දකි කියලා හැබැයි දැක්කේ නැහනේ එහෙනම් දැක්කේ නැත්තේ කාවද ස්නේක් බී තමයි ඉරි ගහලා තිරන හරි බී වලට ඉරි ගහන්න තියෙන්නේ ඒක ලියලා හරියන්නේ ඉරි ගහන්නයි ඕන මේ වට ලකුණු දෙන එකක් නැහැ උපදෙස් පිළිපදින්න හරි අපිට අදාල අවසන් ප්‍රශ්නෙත් කරමු test 8 you are the secretary ඔයා වෙනවා ලේකම් of your school literary association ඔබගේ පාසලේ සාහිත්‍ය සංගමයේ literary association සාහිත්‍ය සංගමය හරි ඔයා ලේකම් වෙනවා බණ ඔෆ් එකෙන් අයිතිය හංගන මොකේ ලේකම්ද your school ඔයාගේ පාසල of your school කියන්නේ ඔයාගේ පාසලේ පාසලට අයිති සාහිත්‍ය සංගමය you are planning ඔයා plan කර කර ඉන්නවා සැලසුම් කරමින් ඉන්නවා to organize සංවිධානය කරන්නට a debate විවාදයක් on the following topic පහත මාතෘකාව ගැන on කියන්නේ ගැන computers are essential for a better life. පරිගණක are essential. ඒ කියන්නේ මොකද්ද? Essential කියන්නේ මොකද්ද? තේරුම? ගන්නවා. පරිගණක ආ කියන්නේ වෙනවා essential. එකක් දන්නේ නැද්ද? Essential අත්‍යවශ්‍ය. අත්‍යවශ්‍ය. පරිගණක අත්‍යවශ්‍ය වෙනවා for සඳහා a better life වඩා හොඳ ජීවිතයක් සඳහා
පරිගණක අත්‍යවශ්‍ය වෙනවා. හරි. ඒතර කට්ටියක් කියන අත්‍යවශ්‍යයි කියලා කට්ටියක් කියන නෑ එහෙම නෑ කියලා. වාද කරන්න විවාදයක් කරන්නයි හදන්නේ. Write a notice. ලියන නෝටිස් එක to be put up. To be put up කියන්නේ passive voice. ඒ නෝටිස් එක කිසියම් කෙනෙක් විසින් put up කරන්න ඕන. සවි කරන්න ඕන. Put up කියන්නේ සවි කරනවා. එහෙනම් කිසියම් කෙනෙක් විසින් සවි කිරීමට නෝටිස් එකක් ලියන්න. On your school notice board. ඔයාගේ පාසලේ නෝටිස් බෝඩ් එකේ informing. එහෙනම් ඔයා ගහන මේ ඔයා ලියන නෝටිස් එක ඉස්කෝලේ නෝටිස් බෝඩ් එකේ සවි කරන්න ඕන කිසියම් කෙනෙක් විසින්. හරි ඒ නෝටිස් එකේ මොනවද තියෙන්නේ? informing දැනුවත් කරමින් all grade 11 students 11 වසරේ සියලුම ශිෂ්‍යයන්ව about the debate විවාදය ගැන. හරි use about 50 words වචන 50ක් විතර පාවිච්චි කරන්න. include අඩංගු කරන්න the following පහත ඒවා අඩංගු කරන්න. හරි topic for the debate topic මාතෘකාව for the debate විවාදය සඳහා මාතෘකාව දාන්න ඕන. මාතෘකාව දීලා තියෙනවා date and place දිනය සහ ස්ථානය. who will take part who කවුද take part කියන්නේ සහභාගී වෙනවා. will take part කවුද සහභාගී වෙන්න යන්නේ in the debate විවාදයට. invite ආරාධනා කරන්න all students සියලුම ශිෂ්‍යයන්ට ආරාධනා කරන්න. හරි අපි ලියමු. ब्लॉक टैबिलेट में लिया नोटिस किया ना लीला बोल कर ये कुछ आई पारा क्लियर ना मैं क्या बोली लीली इन्हें पाक अरे ये बोल कर ना कौन सा पटांगा है तेरे बोलने पटांगा ने बोलूँगा there will be a notice नोटिस से काटती है भी नतंग The Literary Association of our school has organized Sangvidhane karala tiyena a debate vivadaya then there will be a debate hari me kramet ikata gana wenas kramayak dennam mama this is to inform apada letters liyena kramada liyanna puluwam meka danuwat karannai this is to inform All grade 11 students. Then what? Karan ke din ekadhaas rahe hain. CLU me ekadhaas rahe shishya ko then what? Karan na that kiela ata sambandhein. Hari mukha kiela then what? Karan na the. Our school literary association. Our kiela ane pula prashne apne. Mukha this school notice board ei ne me gahan. Our kiela ane pula prashne apne. साहित्य संघमय मैं विल ऑर्गेनाइज किया संविधानी करावी तमाय अब ये का संविधानी कराने की न संभावित आव है इका अड़ू विल बी ऑर्गेनाइजिंग किया फ्यूचर कंटिन्यू में से दम मत ये संभावित आव को डाक वैडी बनो संविधानी करा कर इंदीवी की न दास ने मैं मितन दी करमी इंदीवी की न दास ने मैं संविधानी करावी तमाय कराने दिन है किया विता ही हलाय संभावित आव वैडी will be organizing samvidhane karavi e vena thiyena chance ekak hita ihalai mokada samvidhane karanne a debate vivadayak ape paasale sahithya sandame vivadayak samvidhane karavi monawa ganada topic ekak danna kiyanawane on the topic maatrukawa gana on gana the topic mokada topic ekak टॉपिक के दिला दिए ना नहीं कंप्यूटर्स आर एसेंशियल फॉर अ बेटर लाइफ इन अदर कमांड से बोले
ලියලා තිනන අඩපාඩු හදා ගන්න. ලියන්න නැත්නම් ලියන්න. එහෙනම් මේක ලියන්නේ දැනුවත් කරන්න මොකක් කියලාද? සියලුම 11 ශිෂ්‍යයන්ව දැනුවත් කරන්න මොකක් කියලාද? අපේ පාසලේ සාහිත්‍ය සංගමේ සංවිධානය කරાવી විවාදයක්. මොන මාතෘකාව ගැනද? මෙන්න මේ මාතෘකාව ගැන. ඒ සම්බන්ධයෙන් දැනුවත් කරන්නයි ලියන්නේ. හරි. ඊට පස්සේ කියන්න ඔන්න ටොපික් එක ලිව්ව ලකුණු හම්බෙනවා. This will be held. Passive voice. This make will be held. Will be එක past participle ආවත් passive voice. පවත්නවා එක PP. Will be එක ing form ආවත් active voice. Will be එක past participle ආවත් passive voice. මේක ඩිබේට් එක කිසියම් කෙනෙක් විසින් පවත්වාවි. This will be held. Passive voice. Active passive මාරු කරන්න. කලවමට යන්න. Date එක දාන්න. On. දවසට කලින් on. टाइम එකක් දාන්න. වෙලාවට පෙර at. හරි. මේක තියෙන්නේ ජූනි 15 2021 ටයිම් එක කිව්වා at 2:30 pm. කොහෙද තියෙන්නේ? ස්ථානයට කලින් in කියලා දාන්න in the කොහෙද කියලා කියන්නේ. ඔබලා ඉස්කෝලේ හෝල් එකක් තියෙනවා දැන් අපි නම් මම නෝටිස් ලියද්දි මල්ලසේකර හෝල්. ඉස්කෝලේ හෝල් එකේ නම දානවා. හරි වඩ ඉස්කෝලේ හෝල් එකේ නමක් තියෙනවා නේද දාන්න ස්කූල් මේන් හෝල් එහෙම දාන්න පුළුවන් ඉන් ද ස්කූල් මේන් හෝල් නැත්නම් ඉන් ද ඔඩිටෝරියම් ශ්‍රවණාගාරේ හරි මේ කවුරු කවුරු අතරද තියෙන්නේ බිට්වීන් එකක් දාමු මේකට සම්බන්ධ කරමු බිට්වීන් දෙන්නෙක් අතරේ ස්කූල් දෙකක් අතර කියලා දාමු බිට්වීන් ස්කූල් දෙක නම් දා හරි අපි එකක් දාන්නම් between ආනන්ද කොලෙජ් and ආනන්ද කොලෙජ් ඔයාලා කැමති ඔයාලා ඉස්කෝලේ තවත් ඉස්කෝලයක් දාන්න ඉස්කෝලේ කැමති එකක් දාන්න හරි දැන් එතකොට date place කිව්ව ලකුණු හම්බෙනවා date එක තියෙන ලකුණු හම්බෙනවා place එක ලකුණු හම්බෙනවා topic එකේ ලකුණු හම්බෙනවා who will take part school දෙක කිව්වා ඒ දෙකේ ලකුණු හම්බෙනවා take part කියන්නේ සහභාගී වෙනවා දැන් ආරාධනා කරන්න විතරයි තියෙන්නේ එක වාක්‍යයක් ලියමු හරි all grade 11 students ને ආරාධනා කරන්න කියන්නේ ඒගොල්ලන්ට සියලුම 11 අවසර ශිෂ්‍යයන් හරි මේ කියන්නේ කර්මය නේද මේගොල්ලන්ටනේ ආරාධනා කරන්න කිසියම් කෙනෙක් විසින් ක්‍රියාවට ලක් වෙන කෙනා ඉස්සරහට ආවා කියන්නේ පැසිව් වොයිස් හරි එහෙනම් සියලුම 11 අවසර ශිෂ්‍යයෝ නෙමෙයි ආරාධනාව කරන්නේ මේගොල්ලන් තමයි ආරාධනාවට ලක් වෙන්නේ කියන්නේ පැසිව් පැසිව් නම් සිම්පල් ප්‍රසෙන්ට් ලියන්න පුළුවන් ඒගොල්ලන්ට ආරාධනා කරනවා එහෙනම් am is a එක past participle ඒගොල්ල බහුවචන එහෙනම් ආ ආ එක past participle invited ඒ කියන්නේ මේගොල්ලන්ට කිසියම් කෙනෙක් ආරාධනා කරනවා කතරුව දීලා නැහැ කවුද ආරාධනා කරන්නේ ඒක දීලා නැහැ මේගොල්ලන්ට ආරාධනා කරනවා for this debate මේ debate එක සඳහා finish අවසානයට දාන්න මෙතනින් දාන්න date එක දාන්න මෙතනින් දාන්න sign එක දාන්න put your signature තනතුර දාන්න secretary literary association හරි
හරි මෙතනින් දාන්න වම් පැත්තේ යටින් දාන්න මෙතනින් හරි ඉන්වයිටඩ් වලට පහලින් දාන්න අද දවස අද ලියන දවස 17 May 2021 කියලා දාන්න මෙතනින් යටින් වම් පැත්තේ යටින් දකුණු පැත්තේ යටින් දාන්න සයින් එක දාන්න සෙක්‍රටරි කියලා ලියන්න ලේකම් කියලා ලියන්න වගේ තනතුර දාන්න ඊට යටින් දාන්න මම ඉඩමදි ඊට යටින් දාන්න ලිටරරි ඇසෝසියේෂන් කියන සාහිත්‍ය සංගම अच्छुपते चैलेंजेस स्पीच करना आई बोल सर आई बोल ये बोल दे